අයිබෝන් ලොකු කාලයකට පස්සේ තමයි ඔයාලත් එක්ක ගිනුම් කරනේ පාඩමත් එක්ක එකතු වෙන්න පුළුවන් උනේ. ඔන්න මම පළවෙනියෙන්ම කියන්න ඕනේ මම ගිනුම් කරනේ පාඩම් ටික ඔයාලට අරගෙන එනවා. තියරි පාඩම් ටික මට ඒක හදා ගන්න කාලයක් යනවා. ඒ වගේම මට තියරි පාඩම් ටික කරන්න පහසුකම් වල පුංචි අඩුවක් තියෙනවා. දැන් මේ ඉන්න තත්ත්වයක් එක්ක ඒක නිසා මම හිතුවා මෙතනින් එහාට ඔයාලට මං තියරි පාඩම් අරගෙන එනකම් මං ඔයාලට උසස් පෙළ පරණ විභාග ප්‍රශ්න පත්‍රවල ගණන් අපි පාඩම් වෙන වෙනම පාඩම් වලට වෙන වෙන පාඩම් වලට අදාළව අපි සාකච්ඡා කරලා බලමු. මේක ඔයාලත් එක්ක තමා කරන්න යන්නේ. ඒ කියන්නේ ඔයාලා තමා මාත් එක්ක කතා කරලා ඉවරලා මේ දේවල් කරන්න ඕනේ. එහෙනම් අපි ගැලපිල්ලෙන් ගැලපිල්ල සියලුම ගණන් අපි මේ පේපර් එකක් මම පළවෙනිම තෝරගත්තා 2020 අපි අවසානයේ තිබ්බ නව විෂය නිර්දේශයේ තිබ්බ උසස් පෙළ විභාගයේ ඔයාලා ඒ කියන්නේ සෙකන්ඩ් චයිලියන කට්ටිය නම් ඔයාලා මුහුණ දුන්න විභාගේ නැත්තම් දැන් මේ පාර විභාගයට මුහුණ දෙන්න ඉන්න කට්ටියගේ කලින් අවුරුද්දේ විභාග ප්‍රශ්න පත්‍රය. එහෙනම් අපි සාකච්ඡා කරමු. මම තෝරගත්තා පළවෙනියෙන්ම අපේම අන්තිමේටම ඉවර කරපු පාඩමට මට තියෙන්නේ තව මම ඉවර කරේ තියරි වලින් තාම පළවෙනි පාඩම විතරයි. දැන් ඊළඟට තියෙන්නේ ගිණුම් කරන සමීකරණ පාඩම. ඒක නිසා මම හිතුවා ගිණුම් කරන සමීකරණ පාඩමෙන්ම අපි ගාණෙන් පටන් ගත්තොත් හොඳයි කියලා. මම මේකට එහෙනම් පාවිච්චි කරන්නේ Microsoft Office package එක. හේතුව කියන්නේ මට මම කිව්ව විදිහට මට පහසුකම් ටික ලෑස්ති කරගන්න පුළුවන් විදිහට තමයි මම මේකත් එක්ක ඔයාලට සාකච්ඡා කරන්නේ. හැබැයි මම ඔයාලට ගැළපිලිවල සාකච්ඡා කරනකොට කිසිම අඩුවක් නැතුව වැඩ ටික කරනවා කියලා පොරොන්දු වෙනවා. එහෙනම් අපි මේ පේපර් එක සාකච්ඡා කරමු. උසස් පෙළ ප්‍රශ්න පත්‍ර ගන්න නම් ඔයාලට ඔන්ලයින් ගියාට පස්සේ දැන් කඩවල් වලින් ගන්න ඕනේ නැහැ. ඔයාලට ඔන්ලයින් පහසුකම් තියෙනවා. ඔයාලට ගිහින් ලෙවල්ලා මේ ප්‍රශ්න පත්‍ර ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඕනතරම් වෙබ්සයිට්ස් වලින් දීලා දිනවා. මාත් මේක වෙබ්සයිට් එකකින් ඩවුන්ලෝඩ් කරගත්ත පේපර් එක. එතකොට ගවර්න්මන්ට් එකෙමුත් අපිට පේපර්ස් ටික, ඒ කියන්නේ අධ්‍යාපන දෙපාර්තමේන්තුවෙන් පේපර්ස් ටික අපිට සපයන්න වැඩ කටයුතු කරලා තියෙනවා. එතකොට මේ පේපර්ස් ටික අරගන්නත් පුළුවන් ඔයාලට. මම හිතනවා දැනටමත් ඔයාලා උසස් පෙළ විභාගෙට මුහුණ දෙන්න ඉන්න කට්ටිය හැටියට ඔයාලා ගාව මේ පසුගිය අවුරුද්දේ විභාග ප්‍රශ්න පත්‍රය අනිවාර්යෙන් තියෙනවා කියලා. එහෙනම් අපි බලමු මේ ගාන කොහොමද අපි ගැළපිල්ලෙන් ගැළපිල්ල හිමීට අවබෝධ කරගෙන ඉවර වෙලා මේ ගාන අපි සාකච්ඡා කරලා මේකේ එතකොට අපිට ලකුණු කොහොමද ගන්න පුළුවන් විදිහත් එක්ක සාකච්ඡා කරගමු අපි. එතකොට මෙතනදී කියනවා නාමා ලොටෝකියා තනි ව්‍යාපාරයේකි, තනි පුද්ගල ව්‍යාපාරයේකි, මෙම ව්‍යාපාරයේ පුද්ගලික සහ ආයතනික ගනුදෙනු කරුවන් වාහන නඩත්තු සේවා සපයයි. එතකොට අපි සාමාන්‍යයෙන් ව්‍යාපාර තියෙනවා, සාමාන්‍යයෙන් ඒක භාණ්ඩ සපයන ව්‍යාපාර වෙන්න පුළුවන්, සේවා සපයන ව්‍යාපාර වෙන්න පුළුවන්, නැත්නම් මේ දෙකම සපයන ව්‍යාපාර වෙන්න පුළුවන්. මෙතනදී අපිට කියන්නේ භාණ්ඩ සපයන ව්‍යාපාරයක් නෙවෙයි, මේක සේවා සපයන ව්‍යාපාරයක්. ඒක ඔලුවට දාගන්න. ඊට පස්සේ කියනවා 2020 1/1 දිනට, ඒ කියන්නේ ජනවාරි පළවෙනිදා. එතකොට අපි සාමාන්‍යයෙන් ගිණුම් කාලච්ඡේදයක් කියලා ගන්නෙ 2019 සාමාන්‍යයෙන් අපි ගත්තොත් එහෙම. 2020 4/1, ඒ කියන්නේ අප්‍රේල් පළවෙනිදා ඉඳන් මාර්තු 31 වෙනිදා වෙනකන් තමයි අපි ගිණුම් කරන්නේදී ගිණුම් කාලච්ඡේදයක් කියලා ගන්නෙ. මෙතනදී කියන්නේ 2020 ජනවාරි පළවෙනි දිනට මෙම ව්‍යාපාරය ආරම්භක ශේෂ පහත පරිදි වේ. ඒ කියන්නේ මේකේ ගිණුම් කාලච්ඡේදයේ විදිහට ආරම්භක දිනය අපිට දීලා තියෙන්නේ 2020 ජනවාරි පළවෙනිදා. එතකොට අපි බලමු මෙතන අපිට පළවෙනිම ඔයාලා ගණක් හදන්න යනකොට සමීකරණ ගානේ ඔයාලා ආකෘතිය ගහ ගන්න කලින්, ඒ කියන්නේ සාමාන්‍යයෙන් ඔයාලා ප්‍රැක්ටිස් වල වෙලා ගණන් හදන්න යනකොට විභාගෙට මුහුණ දෙන්න යනකොට ඔයාලා මම දන්නවා පෙර සූදානමකින් ප්‍රැක්ටිස් වෙලා තමයි යන්නේ. ඒ උනාට ඔයාලා කොච්චර ඉක්මන් වුණත් ගානේ තියෙන, ඒ කියන්නේ පේපර් එකේ අපි සමාගම් ගාන එහෙම ඉක්මනටම මේ දේවල් කලින් ලෑස්ති කරගන්නවා ගාන හදන්න කලින් විභාගෙට මුහුණ දෙන්න යනකොටම. නමුත් ඔයාලා ගිනුම් කරන සමීකරණයේ මේ වගේ ප්‍රශ්න කරනකොට ඔයාලා පළවෙනියම කියවලා බලන්න අවශ්‍ය වන්නේ කියන්නේ මොකක්ද කියලා. ඒ කියන්නේ අපේ මේ ලකුණු ප්‍රමාණය ගන්න අපිට මොකක්ද ඕන වෙන්නේ. එතකොට අපි මොකක්ද එයාලට දෙන්න ඕනේ. සමහර වෙලාවට එයාලා ආකෘතියක් දීලා තියෙනවා මෙන්න මේ ගානෙත් ඔයාලගේ 2020 මේ පේපර් එකෙත් සොස්පල පේපර් එකෙත් දීලා තියෙනවා ඔයාලට ආකෘතිය. මෙතන දීලා තියෙනවා 2020 1/1 දිනට ශේෂය සටහන් කර. ඒ කියන්නේ ආරම්භක ශේෂය සටහන් කරන්නලු. සාමාන්‍යයෙන් අපි ගිණුම් කරන සමීකරණය හදනකොට අපි ආරම්භක ශේෂය දාගන්න ඕනේ. මොකද මෙයාල කිව්වට නැතත් දාගන්න ඕනේ. නමුත් මෙතනදී ඔයාලට කියලාම තියෙනවා ආරම්භක ශේෂය දාගන්න කියලා. ඊට පස්සේ පළවෙනි එකේ සිට 15 වෙනි
ගැළවිල්ල දක්වා ඇති ගනුදෙනු වල බලපෑම් අගයන් සහිතව. එතකොට මෙතනදී කියන්නේ අගයන් සහිතව. අපි සාමාන්‍යයෙන් ගිණුම් කරන සමීකරණයක් හදනකොට කොහොමත් අගයන් දාගන්නවා. අගයන් සහිතව ගිණුම් කරන සමීකරණය භාවිත කරමින් පෙන්눔 කරන්න. එක් එක් වටිනාකම ඉදිරියෙන් එය අගේ වැඩි වේ නම් ධන ලකුණද අඩු වේ නම් ඍණ ලකුණද යන්න සඳහන් කරන්න. එතකොට මෙතනදී ඔන්න කියනවා අපිට ගාන හදනකොට ඔයාලා මතක තියාගන්න ඕනේ ඔළුවේ තියාගන්න ඕනේ මේක අඩු වෙනවද වැඩි වෙනවද ගැළපිල්ලට අනුව බලපෑම මොකක්ද කියන එක මේ කට්ටියගේ ඉල්ලනවා. එතකොට ඊළඟට අපිට කියනවා යන්න සඳහන් කරන්න මේ ප්‍රශ්නයට පිළිතුරු සැපයීම සඳහා පහත දී ඇති ආකෘතියට සමාන ආකෘතිය භාවිත කරන්න. එතකොට මේ ඔයාලට දීලා තියෙන ආකෘතියට සමාන ආකෘතියක් ඔයාලට පාවිච්චි කරන්න කියලා කියනවා ගාන හදනකොට. අපි ඊට පස්සේ බලමු දෙවෙනියට අපිට දීලා තියෙන මොකක්ද කියලා 2021.31 දිනේ අවසන් මාසයේ සඳහා ආදායම් ප්‍රකාශනය. එතකොට මෙතන අපිට ගැළපිලි දීලා තියෙන මේ ගැළපිලි 15ම පළවෙනි මාසයට අදාළ, ඒ කියන්නේ ජනවාරි මාසයට අදාළව. එතකොට මේකට අදාළව අපිට කියන්නේ ආදායම් ප්‍රකාශනය මේ පළවෙනි මාසයට සකස් කරන්න කියලා. ඔන්න එහෙනම් මම ඔයාලට මේ විදිහටම ආකෘතියක් මම හදාගෙන තියෙනවා. මෙහෙම Excel එකේ තමයි හදාගත්තේ. නමුත් මම ඔයාලට ගැළපිලි වල අඩුවක් නැතුව මම ඔයාලට පැහැදිලි කරන්නම්. මෙතනදී ඔයාලට පැහැදිලි වෙන විදිහට මම මෙතනින් දාගත්තා. ඊට පස්සේ අපි බලමු පළවෙනි ගැළපිල්ලෙන් මොනවද අපිට කියලා තියෙන්නේ කියලා. ඊට කලින් මම පළවෙනියෙන්ම ඔයාලට ආරම්භක ශේෂ ටික දාගන්නම්. ඊට පස්සේ මෙතන යටින් කියනවා ආරම්භක ශේෂ වලට යටින් මෙම ව්‍යාපාරයේ සියලුම මුදල් ගණුගෙනු බැංකු ජංගම ගිණුමක් මගින් සිදු කරනු ලැබේ. ඒකේ මුදල් ශේෂ මොනවාද? ඒ කියන්නේ මුදල් ගිණුමක් නැහැ මෙයාලගේ. මෙයාලා එතකොට බැංකුවේ ජංගම ගිණුමෙන් තමයි සියලුම මුදල් ගණුදෙනු සිද්ධ කරන්නේ. එතකොට මෙතනදී තියෙන විදිහට ආකෘතිය හදාගත්තට පස්සේ ඔයාලට ආරම්භක ශේෂ ලේසියෙන්ම දාගන්න පුළුවන්. මම කියන්නම් මේක අනික ඔයාලට බෙදලා දීලා තියෙනවා. වත්කම්, වග්කීම් හා හිමිකම් වෙන් කරලා දීලා තියෙනවා. එතකොට කිසිම අමාරුවක් වෙන්නේ නැහැ. ඔයාලට නම් මේක පහසුවෙන්ම හොයාගන්න පුළුවන්. ආරම්භක ශේෂයේ කිසි ගැටලුවක් නැහැ දාගන්න. එහෙනම් අපි දාගමු මෙතනදී දේවල පිරියත් උපකරණ අපිට දීලා තියෙනවා ලක්ෂ 9ක් විදියට. ඔයාලට මෙතන රුපියල් 1000 කියලා ගාණ, ඒ කියන්නේ ඔයාලා ගිණුම් කරන්නේ පේපර් එකකට මුණ දෙනකොට ඔයාලා දැනගන්න ඕන කාරණා තියෙනවනේ. එතකොට මෙතනදී ඔයාලා හැමදෙනාම දන්නවා රුපියල් 1000 කියලා දාලා තිබ්බොත් එහෙම අනිවාර්යෙන් අපි ගාණ හදනකොට රුපියල් 1000 කියලා ඒකකේ දාගන්න ඕනේ. ඒකේ කියන්නේ අපි ඔළුවේ තියාගෙන වැඩ කරන්න ඕන දෙයක් තමයි මේක. අපි රුපියල් 1000 කියලා දාගන්න එක මේක නීතියක් නෙමෙයි, මේක රීතියක්. අපි මේක කරොත් හොඳයි. ඊට පස්සේ මෙතනදී කියනවා දේවල පිරියත හා උපකරණ ලක්ෂ 9ක් තියෙනවා කියලා. එතකොට අපි මෙතනින් ආරම්භක ශේෂය විදියට දේවල පිරියත හා උපකරණ ලක්ෂ 9ක් කියලා දාගන්න. දේවල පිරියත හා උපකරණ ලක්ෂ 9යි. නඩත්තු අමුද්‍රව්‍ය තොගය තියෙනවා 160,000. එතකොට 160,000 තියෙනවා ආරම්භක තොගය. වෙළඳ ලැබිය යුතු දෑ 130,000. වෙළඳ ලැබිය යුතු දෑ ඔයාලා දන්නවා ලැබිය යුතු දෑ මොනවද කියලා. එතකොට මෙතනදී වෙළඳ ලැබිය යුතු දෑ කියන්නේ ඔයාලා සාමාන්‍යයෙන් විකිණීමේ පරමාර්ථයෙන් මොනවා හරි දෙයක් කාට හරි විකුණනවා නම්, ඒ කියන්නේ දැන් මෙතනදී නම් කියන්නේ සේවාවක් සපයනවා කියලා. එතකොට සාමාන්‍ය ඒ කියන්නේ මෙහෙම ප්‍රධාන වශයෙන්ම තමාගේ ඒ කියන්නේ වෙළඳ ව්‍යාපාරයේ ප්‍රධාන කටයුත්ත මූලික කරගෙන තියෙන අපිට ලැබිය යුතු දෑ, ඒ වගේම අපේ මූලික කරගෙන ගෙවිය යුතු දෑ වලට තමයි මෙතනදී ගෙල වෙළඳ ලැබිය යුතු දෑ. ඒ කියන්නේ ට්‍රේඩ් ඩෙටර්, ට්‍රේඩ් ක්‍රෙඩිටර්, ඒ වගේ අපි කියන්නේ. මම ඔයාලට මෙතන පැහැදිලි කරලා දෙන්නම් මේවා ගැන පැහැදිලි කරනකොට. නමුත් මම මේකෙදි කරන්නේ පේපර් එක සාකච්ඡා කරගෙන යන්නේ එක. ඒකම මම ඔයාලට ගැළපිලි පැහැදිලි කරලා දෙන්නම්. තියරි පාඩමේදී මම ඊට වඩා සවිස්තරාත්මකව මේ ගිණුම් කරන සමීකරණයේ තියෙන අපි කොහොමද මේක ගැළපීම් දාන්නේ, එතකොට මේ දේවල් කියලා දෙන්න. නමුත් මම දන්නවා ඔයාලා මේ වෙනකොට ලෑස්ති වෙලා ඉන්නේ විභාගයට. ඒක නිසා තමයි මම හිතුනේ, يعني මට මෙච්චර කාලයක් පොඩ්ඩක් පරක්කු වුණා, පොඩ්ඩක් නෙවෙයි ලොකු කාලයක් පරක්කු වුණා. මට පහසුකම් එක්ක හදාගන්න ලොකු කාලයක් ගියා. මම හිතනවා මෙතනින් එහාට ඔයාලට අවශ්‍ය කරන පේපර් සියලුම දේවල් මට සාකච්ඡා කරන්න පුළුවන් වෙයි කියලා. අපි තියෙන පහසුකම් වලින් මේ දේවල් කරගමු. එහෙනම් ඔන්න මෙතනින් දීලා තිනවා වෙළඳ ලැබිය යුතු දෑ 130,000 කියලා. ඊට පස්සේ අපිට කියනවා ඉදිරියට ගෙවූ කුලිය. මෙතනදී ඉදිරියට ගෙවූ කුලිය කියන එක මම පොඩ්ඩක් පැහැදිලි කරන්නම්. සාමාන්‍යයෙන් ඔයාලා වියදම් දරනවා. වියදම් දරන්නේ මේ තියෙන වියදමක් ඔයාලට ගෙවීමට තියෙන වියදමක් ඔන්න වියදම දරනවා. වියදම දරුවා නමුත් ඒ කියන්නේ සමහර වියදම් තියෙනවා ආයතන විසින්, සාමාන්‍යයෙන් ව්‍යාපාර විසින්, එතකොට සාමාන්‍යයෙන් පුද්ගලයෝ විසින් අනාගතයට කරනවා. ඒ කියන්නේ අදාළ කාල පරිච්ඡේදයට වඩා වැඩි කාල පරිච්ඡේද ඉදිරි කාල පරිච්ඡේද වලට තමන්ගේ වියදම් දරනවා. එතකොට තමන්ගේ ඒක වත්කමක් වෙනවා. ඒ කියන්නේ තමන් තාම ඒකට සේවාවක් ලබාගෙන නැහැ. මොකක් හරි සේවාවක් හෝ භාණ්ඩයක් හෝ ලබාගත්තට පස්සේ තමාට ඒක වියදමක් විදිහට වෙන්නේ. මෙතනින් දැනට වත්කමක්, ඒ කියන්නේ තමාගේ වත්කමක් විදිහට තියෙනවා. ඒ කියන්නේ මෙතනින් ගෙවල් කුලී සාමාන්‍ය වියදමක් වුණාට මෙතන තියෙන ඉදිරියට ගෙවූ ගෙවල් කුලී.
අපිට මෙතන 140,000 කියලා දාගන්න පුළුවන්. ඊට පස්සේ කියනවා සේවකයන්ගේ වැටු ගෙවූ වැටු පත්තිකාරම්. සේවකයන්ට ගෙවූ වැටු පත්තිකාරම්. සාමාන්‍යයෙන් වැටු අත්තිකාරම් කියන්නේ වැටුප කියන එක ඔයාලා දන්නවා සාමාන්‍යයෙන් තමන්ගේ සැලරි එක. එතකොට වැටු අත්තිකාරම් කියලා කියන්නේ මොකද්ද? ඒ කියන්නේ වැටුප තමන්ට ලැබෙන දිනයට කලින් තමන් ගන්න මුදල්. වැටුපෙන් යම් කිසි කොටසක් වැටුප ලැබෙන දිනයට කලින් තමා ලබා ගන්නවා නම් ඒකට තමයි අපි කියන්නේ වැටුප් අත්තිකාරම් මුදලක් ලබා ගන්නවා කියලා. එතකොට මෙතනදී කියනවා 34,000ක්. මේකත් අයිති වෙන්න ඕනේ ඉදිරියට කළ ගෙවීම් විදිහට. ඒ කියන්නේ මේක අපේ වත්කමක් වෙනවා. මම මෙතෙන් එකතු කරගන්නම් අපේ 240,000ට 34,000ක්. ඊට පස්සේ කියනවා මෙතනින් බැංකුවේ ඇති මුදල්. බැංකුවේ ඇති මුදල් බැංකුවේ ජංගම ගිණුමේ ඇති මුදල් මෙතනේ කියනවා ලක්ෂයක් කියලා. ඊට පස්සේ කියනවා දිගු කාලීන ණය 104යි. දිගු කාලීන ණය. එතකොට මෙතනදී ඔයාලා දන්නවා දිගු කාලීන ණය කියන එක අයිති වෙන්නේ මොකේදද? දිගු කාලීන ණය කියන එක අයිති වෙන්නේ ජංගම නොවන වගකීම් වලට. ඒ කියන්නේ අවුරුද්දකට වඩා වැඩි කාලච්ඡේදයක් තුළ තමාගේ අපි මොනවද කරන්න ඕනේ? ඒක ගිනුම, ඒ කියන්නේ ඒ වගකීම අපි පියවන්න ඕනේ අවුරුද්දකට වඩා වැඩි කාලච්ඡේදයක් තුළ. ඒක නිසා ඒවා දිගු කාලීන ණය අයිති වෙන්නේ ජංගම නොවන වගකීම් වලට. ඊට පස්සේ මෙතනින් කියනවා වෙළඳ ගෙවිය යුතු දෑ. වෙළඳ ගෙවිය යුතු දෑ වගේම එතන ඒ කියන්නේ අපිත් මොන හරි ලබාගත් දේවල්. ඒ කියන්නේ අපේ ප්‍රධාන ව්‍යාපාර කටයුතු සඳහා යොදා ගැනීම අරමුණින් අපි ලබාගත් බඩුවල වියදම්. එතකොට ඒ කට්ටියගේ අපේ ප්‍රධාන කට්ටිය ප්‍රධාන ගනුදෙනු කරුවෝ. එතකොට ණය හිමියෝ තමයි මෙතනින් අපේ තියෙන්නේ. එතකොට මෙතන කියනවා රුපියල් 90,000ක් වෙළඳ ගෙවිය යුතු දෑ කියලා කියනවා. ඊට පස්සේ තියෙනවා ගෙවිය යුතු විදුලිය. මෙතනදී කියනවා ගෙවිය යුතු විදුලිය. ගෙවිය යුතු විදුලිය කියන්නේ උපචිත විදුලි වියදම්. ඒ කියන්නේ අපේ විදුලි බිල ඇවිල්ලා තියෙනවා. නමුත් මේ මාසය ඇතුළත අපි මේ විදුලි බිල ගෙවන්නේ නැහැ. ඒ කියන්නේ සමා වෙන ජනවාරි පළවෙනිදා වෙනකොට අපිට විදුලි බිල ගෙවන්න තියෙනවා තමයි රුපියල් 12,000. ඒ කියන්නේ ගිය මාසේ බිල අපි තවමත් ගෙවලා නැතුව අපේ වගකීමක් විදියට තියෙනවා. ඒක තමයි උපචිත වියදම් යටතේ අපි තියෙන්නේ. මේක වෙනත් ගෙවිය යුතු යටතේ තමයි ඔයාලා දාගන්න ඕනේ. ඊට පස්සේ අපිට කියනවා ආයතනයේ ගනුදෙනු කරුවන්ගෙන් ලද අත්තිකාරම්. එතකොට ගනුදෙනු කරුවෙන් මුදල් අපිට හම්බ වුණාම ඒක අපේ ආදායමක් තමයි. නමුත් මෙතනදී අත්තිකාරමක් ලැබෙන්නේ. ඒ කියන්නේ එයාලට අපි සේවාව සපයලා නැහැ. තවමත් සේවාව සපයුවාට පස්සේ ඒක අපේ ආදායමක් වෙනවා. නමුත් එතකම් ඒක අපේ වගකීමක්. ඒක නිසා මෙතනින් දාගන්න ඕවලා වෙනත් ගෙවි යුතු දෑවලටම මෙතනින් ඇඩ් කරගන්න ඕනේ. මම මෙතනින් එකතු කරගන්නම් රුපියල් 10,000ක්. ඊට පස්සේ මෙතනින් අපේ දීලා තිනවා හිමිකම සමාවෙන්න වෙනත් ගෙවිය යුතු දෑ නෙමෙයි සමාවෙන්න ඕ සමාවෙන්න. මෙතනදී අපිට කියන්නේ වෙනත් ගෙවිය යුතු දෑ නෙවේ. මෙතනදී කියන්නේ ලද අත්තිකාරම්. අපිට මෙතනදී ආකෘතිය වෙනම දීලා තියෙනවා ලද අත්තිකාරම් විදිහට. ඒක නිසා අපිට එතෙන්ට දාගන්න පුළුවන් ලද අත්තිකාරම් විදිහට. ඊට පස්සේ කියනවා හිමිකම්. මෙතන තියෙනවා හිමිකම් 10,52,000 කියලා තමයි මෙතනදි තියෙන්නේ. අපි ඔන්න මම මෙතනින් පුංචි ආකෘතියක් විදිහට හදාගත්තා. අපේ වත්කම් ප්‍රමාණය තියෙනවා 1,64,000ක්. වක්කීම් ප්‍රමාණය 5,12,000ක්. ඊට පස්සේ එතකොට හිමිකම් ප්‍රමාණය 10,52,000ක් තියෙනවා මුළු එකතුව. එහෙනම් අපි බලමු මේකේ ගෑ ආරම්භක ශේෂ ටික ඔයාලා දාගත්තා. මේකෙදි කිසි ප්‍රශ්නයක් නැහැ. ආරම්භක ශේෂ ටික දාගත්තා. මෙන්න මේ දීලා තියෙන ආරම්භක ශේෂ ටික දීලා තියෙන ආකෘතියට දාගන්න. එකෙන් ඔයාලට නිකන් ලකුණු ගන්න පුළුවන්. මේකේ ඔයාලට හරියට මේ දේවල් ටික කැටගරි වලට දාගත්තොත් එහෙම නිකන් ඔයාලට ලකුණු හම්බ වෙනවා. ඒ කියන්නේ දීලා තියෙන ආරම්භක ශේෂ ටික දාන එකට ඔයාලට කිසිම මහන්සියක් නැතුව ලකුණු ප්‍රමාණය ලබා ගන්න පුළුවන්. අපි දැන් එහෙනම් ආරම්භක ශේෂ ටික දාගෙන ඉවරවයි. අපි බලමු මෙතනින් එහාට අපේ තියෙන ගැලපිල්ලෙන් ගැලපිල්ල වෙන වෙනම පැහැදිලි කරගන්න බලමු. පළවෙනි ගැලපිල්ල විදියට අපිට තියලා තියෙනවා වාහන සේදුම් යන්ත්‍රයක් 360,000කට ණයට මිලදී ගන්නා ලදි. සාමාන්‍යයෙන් ඔයාලා ගැලපිල්ලක් කරන්න මේ තියෙන ගැටලුව ඒ කියන්නේ ගැලපිල්ල කියවනකොට ඒක හොඳ අවබෝධයෙන් කියවන්න. මොකද ඔයාලගේ කාලය ඉතිරි කරගන්න ඕනේ. මේ වගේ පුංචි ගණන් වලින් තමයි ඔයාලට කාලය ඉතිරි කරගන්න පුළුවන්. ඒ වගේම හොඳ ලකුණක් ගන්න පුළුවන් වෙන්නේ. ඔයාලගේ ලකුණු රැස් කරගන්න ලේසිම ගණන් තමයි මේවා. එතකොට මෙතනදී කියනවා වාහන සේදුම් යන්ත්‍රය 360,000කට ණයට මිලදී ගන්නා ලදි. මෙයා මුදල් දීලා නෙමෙයි මිලදී ගත්තේ, ණයට තමයි මිලදී ගත්තේ. සමාවෙන්න
නයිට මිලදී ගත්තේ 2022 එකයි එක දිනෙන් ආරම්භක වී වර්ෂ 3ක කාලයක් තුලදී මෙම ණය මුදල ගෙවිය යුතු වේ. එතකොට කියනවා 2022 ජනවාරි 1 වෙනිදා. එතකොට අපි මේ ගිණුම හදන්නේ 2020 ජනවාරි 1 වෙනිදා ඉඳලා 2020 ජනවාරි 31 වෙනිදා වෙනකම්. කියන්නේ ජනවාරි මාසය සඳහා තමයි මේ ගිණුම හදන්නේ අපි. එතකොට මෙතනදී කියනවා මෙයා මේ වගකීම පියවන්න ඕනේ 2022 ජනවාරි 1 වෙනිදා දිනෙන් ආරම්භ වී වර්ෂ 3ක කාලයක් තුලදී මෙම ණය මුදල ගෙවිය යුතු වේ. එතකොට ඔයාලට හොඳටම පැහැදිලි වෙනවා ගෙවන්න ඕනෙත් අවුරුද්දකට පස්සේ ඊට පස්සෙත් ගෙවන්න ඕනේ වර්ෂ 3ක කාලයක් තුලදී තමයි ගෙවන්න ඕනේ. ඒ කියන්නේ මේක ණය මුදලක් වුණාට මෙයාගේ ණයට ගත්ත දෙයක් වුණාට මේක දිගු කාලීනව ඒ කියන්නේ අවුරුද්දකට වඩා වැඩි කාලච්ඡේදයක් තුල ඔයාලා පියවන්න ඕන දෙයක්. ඒක නිසා ඔයාලට මේක පහසුවෙන්ම හිතා ගන්න පුළුවන්. සාමාන්‍ය වාහන සේදුම් යත්‍රයක් ගත්තා කියලා කියන්නේ මෙතනදී කියන්නේ අපේ ඒක මොකක්ද? ඒ කියන්නේ ඒක දේපලක්. මේක ඒ කියන්නේ මේ ව්‍යාපාරයේ ඔයාලට පළවෙනියෙන්ම කියනවා නාම ලොටෝ කියා තනි ව්‍යාපාරයේකි පුද්ගලික අයිතිකරුවන් සහ වාහන නඩත්තු සේවා සපයනු ලබයි. මේකෙන් සපයන්නේ වාහන නඩත්තු සේවාව. එතකොට ඒ ව්‍යාපාරයට මෙන්න මේ ගන්න යන්ත්‍රය එයාලගේ දේපලක්. ඒක නිසා අපි මේක ගන්න ඕනේ දේපල පිරියත උපකරණ යටතේ. ඔන්න එනම් දේපල පිරියත උපකරණ යටතේ අපි ගන්නවා. ඒ කියන්නේ දේපල පිරියත උපකරණ වලට එකතු වෙනවා. මම මේක මෙහෙම දාගන්න එකතු වෙනවා වැඩි වෙනවා දේපල පිරියත උපකරණ වල අගේ වැඩි වෙනවා 360,000කින්. ඒ වගේම මේකේ බලපෑම වෙන්නේ දිගු කාලීන ණය පැත්තට. ඒ කියන්නේ මේක අවුරුද්දකට වඩා වැඩි කාලච්ඡේදයක් තුල තමයි ගෙවා නිම කරන්න ඕනේ. ඒක නිසා මේක ජංගම නෝන වගකීම් යටතේ එන්න ඕනේ වගකීම් වල. ඒක නිසා මෙතනින් අපි 360,000ක් එතකොට අපේ දිගු කාලීන ණය ප්‍රමාණය වැඩි වෙනවා 300,000 දිගු කාලීන ණය ප්‍රමාණය වැඩි වෙනවා 360,000ක්. ඔන්න පළවෙනි ගැළපිල්ල මේක ලේසි ඔයාලට කියවපු ගමන් ඔයාලට පැහැදිලි වෙනවා. ඒක නිසා මේ වගේ ගැළපිලි හදනකොට මේවට වැඩි කාලයක් ගන්න එපා. අවබෝධයෙන් කියවන්න එකපාර කියවලා ඉවර වෙලා ඔයාලා ගන්න හදන්න. සාමාන්‍යයෙන් මම උගන්වන විදිය ඔයාලට පැහැදිලි වෙනවා ඇති. මොකද මම ඔයාලට කියලා දෙන්නේ මම හිතන්නේ ඔයාලට පැහැදිලි වෙනවා ඇති. ඔයාලට මොනවා හරි ප්‍රශ්න ගැටලු තියෙනවා නම් මම කියලා දෙන විදිය මට ඔයාලා කියන්න. නමුත් මම ඔයාලට පැහැදිලි කරලා දෙන්නේ ඔයාලට හැමතිස්සම කියලා දෙන්න ඔයාලට ලකුණු ගන්න පුළුවන් පොයින්ට් එකට ඔයාලා වැඩ කරන්න ඕනි කොහොමද? ඔයාලා කොහොමද ඒකේ හරයෙන් අරගෙන ඉවරලා ඔයාලට ඕන දේ ඔයාලට සාමාන්‍ය පාඩමක් ගත්තොත් ඒකේ ගන්න තියෙන හරය මොකක්ද? ඔයාලට ඒකෙන් අවබෝධ කරගන්න ඕනේ මොනවද ඔයාලගේ ඔළුවේ තියාගන්න ඕනේ දේ විතරයි මම ඔයාලට කියලා දෙන්නේ. මෙතන ගාන හදනකොට වුණත් ඔයාලා ගොඩක් සාමාන්‍ය පොයින්ට් වලට ගාන හදන්න ගාන හොඳට කියවන්න කියවල ඉවරලා ගාන හදන්න. අපි බලමු එහෙනම් දෙවෙනි ගැළපිල්ල. පිරිවැය 130,000 නඩත්තු ද්‍රව්‍ය මිලදී ගන්නා ලද අතර. එතකොට මෙතනදී මෙයාලගේ තොගේ විදියට යන්නේ නඩත්තු ද්‍රව්‍ය. ඒ කියන්නේ මෙතන ඔයාලට ගාන උඩින් කිව්වා මෙන්න මේ මෙයාලගේ තොගේ මොකක්ද? නඩත්තු අමුද්‍රව්‍ය කියලා කිව්වා. ඊට පස්සේ මෙතනදී කියනවා පිරිවැය 130,000 නඩත්තු අමුද්‍රව්‍ය මිලදී ගන්නා ලදී. ඒ කියන්නේ මෙයාලගේ ගැනුම් මිලදී ගන්නා ලද අතර ඒ සඳහා 60,000ක මුදලක් ගෙවන ලදී. එතකොට මෙතන මුදලක් ගිව්වා කියලා කිව්වට ඔයාලට කිව්වා පළවෙනියෙන්ම මේක ජංගම ගිනුමක් එක්ක තමයි වැඩ කටයුතු සිද්ධ කරන්නේ කියලා. ඔන්න එනම් මේ ගැළපිල්ල අපි දාගමු ගානට. එතකොට දෙවෙනි ගැළපිල්ල තියෙන්නේ පිරිවැය 130,000 නඩත්තු මිලදී ගන්නා ලද අතර ඒ සඳහා රුපියල් 60,000ක මුදලක් ගෙවන ලදී. ඉතිරි මුදල මාස දෙකක් තුල ගෙවිය යුතුය. ඒ කියන්නේ මේක වැඩි කාලච්ඡේදයක් නෙමෙයි, අවුරුද්දකට වඩා වැඩි කාලච්ඡේදයක් නෙමෙයි. මේක කෙටි කාලින් ණයක් විදියට අපිට මෙතනදී තියෙන්නේ ගෙවිය යුතු වියදම් විදියට. එතකොට මෙතන තොගේ මිලදී ගන්නවා අපි. එතකොට නඩත්තු තොගේ මෙතන වැඩි වෙනවා රුපියල් 130,000කින්. ඊට පස්සේ මෙතනදී මුදල් වලින් අපෙන් අඩු වෙනවා රුපියල් 60,000කින් අපි ගෙවනවා. එතකොට අඩු වෙනවා මුදල් වලින් රුපියල් 60,000ක්. ඊටත් පස්සේ කියනවා ඉතිරි ලද ඉතිරි මුදල මාස දෙකකින් ගෙවිය යුතු වේ. එතකොට අපි ඉතිරි ප්‍රමාණය ගෙවන්න ඕනේ මාස දෙකකින්. එතකොට මේක ව්‍යාපාරයේ ප්‍රධාන කටයුතු සඳහා යොදාගන්න නිසා අපේ වෙළඳ ගෙවිය යුතු දෑ යටතේ තමයි අපි දාගන්න ඕනේ. වෙළඳ ගෙවිය යුතු දෑ යටතේ අපි දාගන්නකොට මෙතන රුපියල් ඒ කියන්නේ 70,000ක් තමයි අපිට වෙළඳ ගෙවිය යුතු දෑ අපේ
වැඩි වෙනවා රුපියල් 70,000කින්. අපි ඊට පස්සේ බලමු දෙවෙනි ගැළපෙල්ලෙන් මොනවද කියන්නේ කියලා. සමාවෙන තුන්වෙනි ගැළපෙල්ල. පුද්ගලික ගනුදෙනු කරුවන්ට 140,000ක නඩත්තු සේවා මුදලට සපයන ලදී. එතකොට අපේ ගනුදෙනු කරුවන්ට මොකද කරලා තියෙන්නේ? කියන්නේ අපේ වෙළඳ ගනුදෙනු කරුවන්ට අපි කරලා තියෙනවා 140,000ක නඩත්තු සේවා. ඒවා සපයලා තියෙන්නේ මුදලට. ණයට නෙමෙයි මුදලට සපයලා තියෙනවා. මේ සඳහා භාවිත කරන ලද්ද නඩත්තු ද්‍රව්‍යවල පිරිවැය රුපියල් 86,000කි. නඩත්තු ද්‍රව්‍යවල පිරිවැය රුපියල් 86,000කි. එතකොට මෙතන සේවා සපයලා තියෙනවා. සේවා සපයලා තියෙන ගනුදෙනු කරුවන්ගේ නඩත්තු සේවා මුදලට සපයන ලදී. එතකොට අපිට මුදල් වැඩි වෙනවා. මුදල් වැඩි වෙනවා 140,000ක්. එතකොට මුදල් ප්‍රමාණය 140,000කින් වැඩි වෙනවා. ඊට පස්සේ ඔයාලට දාගන්න පුළුවන් අපේ තොගයෙන් අඩු වෙනවා. අපි තොගය භාවිත කරනවා රුපියල් 86,000ක්. ද්‍රව්‍යවල පිරිවැය අපේ 86,000ක් අඩු වෙනවා. ද්‍රව්‍යවල පිරිවැය රුපියල් 86,000ක් වෙනවා. ඊටත් පස්සේ ද්‍රව්‍යවල පිරිවැය රුපියල් 86,000ක් වෙනවා. ඊට පස්සේ මොකද කියන්නේ නඩත්තු සේවා මුදල් සපයන ලදී භාවිතා කරන නඩත්තු ද්‍රව්‍යවල පිරිවැය රුපියල් 86,000කි. එතකොට අපේ මොකද වෙන්නේ? රුපියල් 86,000ක් පිරිවැය දරලා අපි සේවා සපයනවා 140,000ක මුදලක් ගන්නවා. ගත්තට පස්සේ අපේ මොකද වෙන්නේ? හිමිකම වැඩි වෙනවා. ඒ කියන්නේ අපි ලාභයක් උපයනවා. මෙතනදී රුපියල් 86,000යි 90,000යි 54,000ක ලාභයක් ඔයාලා උපයනවා. එතකොට මේ ලාභය වැඩිවීම හෝ අඩුවීම ඔයාලා මතක තියාගන්න ඕනේ. අපි අනිවාර්යෙන් දාන්නේ හිමිකමට. ඔයාලගේ එතකොට හිමිකම වැඩි වෙනවා රුපියල් 54,000කින්. අන්න එහෙනම් මෙතනදී ඔයාලගේ හිමිකම රුපියල් 54,000කින් වැඩි වුණා. අපි ඊට පස්සේ බලමු ඊළඟ ගැළපිල්ලේ මොකක්ද තියෙන්නේ කියලා. හතරවෙනි එකේදී කියනවා රුපියල් 12,000ක අයිතිකරුවන්ගේ ජීවිත රක්ෂණ වාර්ගයේ ව්‍යාපාරයේ විසිරින් ගෙවන ලද්ද. එතකොට මෙතනදී ඔයාලට මම පළවෙනියෙන්ම කියලා දුන්න පාඩමේදී ගිනුම් කරන ඒකක සංකල්පය මොකක්ද අපිට තියෙන්නේ? ගිනුම් කරන ඒකක සංකල්පයේදී අපි කියන්නේ අයිතිකරුවා ව්‍යාපාරයෙන් වෙන් කරලා තියෙන පුද්ගලෙක්. ඒ කියන්නේ අයිතිකරුවායි ව්‍යාපාරයයි කියන්නේ පාර්ශවයන් දෙකක්. එතකොට මෙතනදී බාහිර පාර්ශවයක් සින් කරන දෙයක් අයිතිකරුවා. එතකොට හිමිකරුවාගේ ගැණිලි යටතේට තමයි එන්නේ. ගිනුම් කරන ඒකක සංකල්පයේදී අපි ඒක ඉගෙන ගත්තා. අපි බලමු රුපියල් 12,000ක අයිතිකරුවාගේ ජීවිත රක්ෂණ වාර්ගයේ ගෙවන ලද්ද. ජීවිත රක්ෂණ වාර්ගයේ ගෙවුවාම එයා ගන්නවා ගැණිලි. ගැණිලි ගත්තාම මෙතන කරන්නේ අපේ මුදල් වලින් අඩු වෙනවා. ව්‍යාපාරයේ මුදල් වලින් අඩු වෙනවා රුපියල් රුපියල් 30ද මෙතනද කියන්නේ? රුපියල් 12,000ක් දෙනවා. ඕන 12,000ක් අඩු වුණා අපේ ව්‍යාපාරයේ මුදල් වලින්. 12,000ක් අඩු වුණාට පස්සේ මොකද වෙන්නේ? මෙයාලගේ හිමිකම අඩු වෙනවා. මොකද මෙයාගේ ගැණිල්ලක් මේක හිමිකමෙන් අඩු වෙනවා. මොකද ව්‍යාපාරය අයිතිකරුවාගෙන් වෙන් වෙලා තියෙන ස්වාධීන පාර්ශවයක් නිසා මෙයා ව්‍යාපාරයෙන් මුදල් ගත්තොත් ඒක එයාලගේ ගැණිලි විදිහට ව්‍යාපාරයේ අපි හිමිකමෙන් අඩු කරගන්න ඕනේ. ඊට පස්සේ අපිට තියෙනවා රුපියල් 5,000ක් වටිනාකමක් ලබා දීමෙන් පසු 45,000ක චෙක් පතක් ණයගැතියෙකුගෙන් ලැබුණේ. රුපියල් 5,000ක වට්ටමක් ලබා දීමෙන් පසු 45,000ක චෙක් පතක් ණයගැතියෙකුගෙන් ලැබුණි. අපේ ණයගැති ශේෂය අපිට තියෙනවා වෙළඳ ලැබිය යුතු දෑ විදියට 130,000. එතනද කියනවා මෙතනදී ණයගැතියෙක්ගෙන් හම්බ වෙනවා රුපියල් 45,000ක්. එතකොට 45,000 හම්බෙන්නේ අපි වට්ටමක් දුන්නට පස්සේ. ඒ කියන්නේ මෙයාලා මුදල් ගෙවනකොට අපිට, කියන්නේ මුදල් ගෙවනකොට අපිට මුදල් දීලා ඉවරලා ආපහු වට්ටමට වටිනාකම අඩු කරගන්නේ නැහැනේ. එයාලා ගෙවන්න තියෙන වටිනාකමට අපි කියනවා මෙච්චර වට්ටමක් ඔයාලට දෙනවා, මේ මුදල අපිට ගෙවනවා. එතකොට ගෙවද්දී එයාලා ඒ වට්ටම අඩු කරගෙන තමා ගෙවන්නේ. එතකොට වට්ටම් කියන්නේ, අපි දුන්න වට්ටම් කියන්නේ අපේ වියදමක්. ඒක නිසා ඒක අපේ හිමිකමෙන් අඩු වෙන්න ඕනේ. මෙතනදී එහෙනම් අපේ ඇත්තටම සැබෑ ණයගැති අඩු වීම, ඒ කියන්නේ සැබෑ වෙළඳ ලැබිය යුතු දෑවල අඩු වීම තමයි රුපියල් 50,000ක්. එතකොට සැබෑ වෙළඳ ලැබිය යුතු දෑවලින් අඩු වෙනවා රුපියල් 50,000. නමුත් මෙතනදී අපේ මුදල් ලැබෙන්නේ, මුදල් වලට වෙන බලපෑම තමයි 45,000කින් වැඩි වෙන එක. අන්න එතකොට අපේ දුන් මට්ටම් වියදමක් විදියට අපේ හිමිකමෙන් අපි වියදම් අඩු කරගන්නවා රුපියල්
පන්දාහක් ඔයාලට මං හිතනවා පැහැදිලි කියලා. අපි ඊට පස්සේ බලමු ඊළඟ ගැළපීමේදී කියන්නේ මොකක්ද කියලා. මේක පොඩ්ඩක් ලොකුවට තියනවා බලමු. ආයතනයේ ගනුදෙනු කරුවකට රුපියල් 50000ක නඩත්තු සේවා සපයන ලබ. ගනුදෙනු කරුවට රුපියල් 50000ක නඩත්තු සේවා සපයලා තියෙනවා. 2020 ජනවාරි 1 දිනට ආයතනයේ ගනුදෙනු කරුවෙකු විසින් ලද අත්තිකාරම මෙම ගනුදෙනුවට අදාළ වන අතර. එතකොට 2020 ජනවාරි 1 දවසේ 2020 ජනවාරි 1 දවසේ මොකද වෙන්නේ? ලද අත්තිකාරම් තියෙනවා රුපියල් 10000ක්. ඒ ලද අත්තිකාරම මෙයාගේ මුදලක්. අයිතිකරුවකින් රුපියල් 50000ක නඩත්තු සේවා සපයලා ඉවරලා, ඒ කියන්නේ ආයතනික ගනුදෙනු කරුවෙකුට රුපියල් 50000ක නඩත්තු සේවා සපයනවා. සපයවට පස්සේ මෙතනදී අපිට කියනවා, එතකොට අපේ පළවෙනිදට තිබ්බ ආරම්භක ශේෂය වෙන ලද අත්තිකාරම් මුදල රුපියල් 10000ක ලද අත්තිකාරම් මුදල මෙන්න මේ පුද්ගලයාගෙන්. එතකොට කියනවා ඉතිරි වූ මුදල රුපියල් 40000ක් සේවා ලබා දීමෙන් පසුව ලැබුණු. මෙතනදී කියනවා සේවාව ලබා දීමෙන් පසු අපිට ලැබිලා තියෙනවා මේ මුදල. එහෙනම් මම ඔයාලට පිළිවෙලට මෙතනදී දාගන්නම්. ඔන්න අපේ මුදල් වල වටිනාකමට වෙන දේ බලන්න. මුදල් වලට මෙතනදී මුදල් වල වටිනාකම, ඒ කියන්නේ මුදල රුපියල් 40000කින් වැඩි වෙනවා. ඊට පස්සේ කියනවා ආයතනයේ ගනුදෙනු කරුවට 50000ක නඩත්තු සේවා සපයන ලදී. එතකොට මෙතනදී නඩත්තු සේවා රුපියල් 50000ක සපයනවා. ඊට පස්සේ කියනවා අත්තිකාරම් මුදල මෙතන රුපියල් 10000ක් කියලා. එතකොට ලද අත්තිකාරම් මුදල අපි අඩු කරගන්න ඕනේ වෙනවා මෙතනදී ලද අත්තිකාරම. ඊට පස්සේ මෙතන 40000කින් ලැබුණාට පස්සේ පිරිවැය රුපියල් 30000ක නඩත්තු ද්‍රව්‍ය මෙම සේවාව සඳහා භාවිතා කරන ලදී. එතකොට අපේ භාණ්ඩ තොගේ, ඒ කියන්නේ පිරිවැය අඩු වෙනවා රුපියල් 30000කින්. රුපියල් 30000කින් අපේ භාණ්ඩ තොගේ අඩු වෙනවා. ඊට පස්සේ 30000කින් භාණ්ඩ තොගෙන් අඩු වෙනවා රුපියල් 40000ක අපිට මුදල් ලැබෙනවා. ඊට පස්සේ අත්තිකාරම් මුදල මෙයාලා ගෙවලා තියෙනක මෙතනින් අඩු වෙනවා රුපියල් 10000ක්. එතකොට මෙතන ගනුදෙනුවේ අපි කරන්නේ සැබෑ ගනුදෙනුව තමයි රුපියල් 50000කට විකුණනවා. නමුත් ඒවත් විකුණන ලද, ඒ කියන්නේ සේවාව ලබා දෙන දේවල් වලට පිරිවැය වෙනවා රුපියල් 30000ක්. කියන්නේ එතන වෙනස රුපියල් 20000 තමයි අපේ ලාභය. ඔන්න එතකොට අපේ රුපියල් 20000ක ලාභයක් තියෙනවා. හිමිකම එතකොට රුපියල් 20000කින් වැඩි වෙනවා. මම හිතනවා ඔයාලට පැහැදිලි කියලා ඒ ගැළපිල්ල සමබර වෙලා තියෙන. මෙතනින් ඔයාලට පේනවා රුපියල් 40000යි 30000යි 10000යි. එතකොට 20000යි ඍණ 10000යි මෙතන 10000යි ඒ ගැළපිල්ල බැලන්ස් වෙනවා. ඊට පස්සේ කියනවා වැඩිහිටි නිවාසයක වාහනයක් සඳහා නඩත්තු සේවා මිල නොමිලේ සපයන ලදී. පිරිවැය රුපියල් 6000ක් වුණු නඩත්තු සේවා අමුද්‍රව්‍ය මේ සඳහා භාවිතා කරන ලදී. වැඩිහිටි නිවාසයක වාහනයක් නඩත්තුව සඳහා සේවාවක් නොමිලේ සපයන ලදී. එතකොට මෙතන මේ සේවාව මොකද කරලා තියෙන්නේ? නොමිලයේ සපයලා තියෙන්නේ. පිරිවැය රුපියල් 6000ක් නඩත්තු අමුද්‍රව්‍ය සඳහා මේ භාවිතා කරන ලදී. මේක සාමාන්‍යයෙන් අපි එතකොට වියදමක් වෙනවා. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් ස්වේච්ඡා සේවය, ඒ කියන්නේ ඩොනේෂන්ස් දෙනවා. ඒ කියන්නේ අපි එක එක දේවල් වලට අපි සල්ලි ලබා දෙනවා. අපි ගාව තියෙන දේවල් වලින් අපි දායකත්වේ ලබා දෙනවා ව්‍යාපාරිකයෙක් වුණාම. එතකොට ඒක අපේ ව්‍යාපාරයේ වියදමක්. ඒක නිසා වැඩිහිටි නිවාසයේ මෙතන සේවාව සපයනවා. සේවාව සපයනේ වගේ වුණාට අපි පිරිවැය යනවා. ඒ කියන්නේ භාණ්ඩ තොගේ අඩු වෙනවා රුපියල් 6000කින්. මෙතන භාණ්ඩ තොගේ අඩු වෙනවා. තොගේ රුපියල් 6000කින් අඩු වෙනවා. ඒ අඩු වුණ 6000ම අපේ වියදමක් විදියට අපි දාගන්න ඕනේ. අපේ වියදමක් විදියට හිමිකමෙන් රුපියල් 6000ක් මෙතනදී අඩු වෙනවා. ඊට පස්සේ ඊළඟ ගැළපිල්ල විදියට තියෙනවා ව්‍යාපාරයේ ගිනි මාසික ගිනි රක්ෂණයේ වාරිකේ රුපියල් 4000ක් අයිතිකරු විසින් ඔහුගේ පෞද්ගලික මුදලින් ගෙවන ලදී. එතකොට මෙතනදී කියනවා, මෙතනදීත් කියන්න තියෙන ඒකක සංකල්පය තමයි ඔයාලගේ ඔළුවේ තියෙන්න ඕනේ. මොකද ගිනුම්කරණය කරනකොට, ගිනුම්කරණයේදී මොකද්ද ඒකක සංකල්පයට අනුව ව්‍යාපාරයේ අයිතිකරුවාගෙන් වෙන්න ස්වාධීනව ඉන්න පාර්ශ්වයක් විදිහට තමයි අපි පිළිගන්නේ. ඒක නිසා මේතනදී රුපියල් 4000 මෙයා ගිනි රක්ෂණයට ගෙවන්නේ. කියන්නේ මෙයාලා රක්ෂණ වාරිකයේ ගෙවනවා. ඒක ව්‍යාපාර වියදමක්. වියදමක් වුණාට මේක ව්‍යාපාරයේ වියදම සිද්ධ කරන්නේ අයිතිකරුවාගේ පෞද්ගලික මුදලෙන්. එහෙනම් අයිතිකරුවාගේ හිමිකම වැඩි වෙනවා මෙතනදී රුපියල් 4000කින්. එතකොට අපේ වියදම තමා මම මෙතනදී මෙහෙම කරන්නම්. මේක ඔයාලට පහසු වෙන්න මෙතන
එකකින් අපි දාගන්න ඕන්නේ. ඒ කියන්නේ එකම හිමිකමටම තමා මේකේ බලපෑම් දෙකම වෙන්නේ. ඒ නිසා මම මේක සම්පූර්ණ එක 8 කියලා කරගන්න. ඔන්න එතකොට මෙතනදී ව්‍යාපාරයේ වියදමක් දරන නිසා හිමිකම අඩු වෙනවා. වියදමක් දරන නිසා ඒ කියන්නේ ව්‍යාපාරයේ වියදමක් නිසා මේක ව්‍යාපාරයේ වියදම් වැඩි වෙනකොට හිමිකම අඩු වෙනවා. නමුත් මෙන්න මේ වියදම දරන්නේ ව්‍යාපාරයේ අයිතිකරුවා විසින් නිසා යාගේ හිමිකම වැඩි වෙනවා රුපියල් 4000කින්. එතකොට රුපියල් 4000කින් හිමිකම වැඩි වෙනවා. ඊට පස්සේ අපි බලමු අපේ නවවෙනි ගැළපිල්ල විදිහට තියෙන්නේ දිගු කාලීන ණය ලක්ෂ 4ක් සඳහා 67000ක ණය වාරිකයක් ගෙවන ලද්ද. ඒ තුල 17000ක පොලියක් ඇතුළත් වේ. එතකොට මෙතන මේ රුපියල් 67000 ඇතුළත තමා පොලිය ඇතුළත් වෙන්නේ. එතකොට පොලිය කියන්නේ අපේ වියදමක්. හැබැයි ණයෙන් අපි නිදහස් වෙන්නේ ඇත්තටම බැලුවොත් රුපියල් 50000ක්. දිගු කාලීන ණය රුපියල් ලක්ෂ 4ක් සඳහා. එතකොට මෙතන දිගු කාලීන ණය රුපියල් ලක්ෂ 4ක් සඳහා තමා ගෙවන්නේ. ලක්ෂ 4 කියන එක මෙතනදී ප්‍රයෝජනවත් වෙන්නේ මෙතන අපිට දෙක තුනක් දීලා තිබ්බොත්. නමුත් මෙතනදී එක ණය වාරිකයයි තියෙන්නේ. ඒ කියන්නේ එක ණයයි තියෙන්නේ. දිගු කාලීන ණය ලක්ෂ 4ම තමා තියෙන්නේ. ඒ කියන්නේ ලක්ෂ 4 ණයට තමා ගෙවන්නේ. 360000කට අපි එතනදී ගත්ත එක නෙමෙයි ලක්ෂ 4කට තමා අපි ගෙවන්නේ. එතකොට මෙතනදී ලක්ෂ 4 ණයෙන් අපේ ණය වලින් නිදහස් වෙනවා ඔයාලට මෙතන ගැළපිල්ල තිබ්බ විදියට රුපියල් 50000කින් නිදහස් වෙනවා. මෙතන කියන විදියට රුපියල් 50000ක ණය වලින් නිදහස් වෙනවා. ඊට පස්සේ මෙතනදී වියදම දරනවා 17000ක් තමා සම්පූර්ණ ණය පොලි. ණය පොලි එකතකොට වියදම් දරපුවම හිමිකම අඩු වෙනවා. ඊට පස්සේ මෙතනදී ඔයාලට තියෙනවා ඔයාලගේ මුදලෙන් ඇත්තටම අඩු වෙන ප්‍රමාණය. මුදලින් ඇත්තරම ගෙවනවා රුපියල් 67000ක්. ණයයි පොලියයි දෙකම ඔයාලා මුදලින් ගෙවනවා. එතකොට අපේ මුදල් ප්‍රමාණය අඩු වෙනවා 67000ක්. ඊට පස්සේ අපි බලමු 10 වෙනි ගැළපිල්ල මොනවද කියන්නේ කියලා. ආයතනික ගනුදෙනුකරුවන් ලක්ෂ 3කට නඩත්තු සේවා සපයන ලදි. ආයතනික ගනුදෙනුකරුවන්ට ලක්ෂ 3කට නඩත්තු සේවා සපයන ලදි. මෙම වටිනාකම මත 100% දෙකක වෙළඳ වටිනාකමක් ලබා දෙන ලදි. එතකොට මේකේ වෙළඳ වට්ටමක් ලබා දීලා තියෙනවා 100% දෙකක්. මෙම සේවාව සැපයීම සඳහා 150000ක් පිරිවැය වූ නඩත්තු ද්‍රව්‍ය භාවිත කරන ලදි. එතකොට මම මේක ඔයාලට එකින් එක පැහැදිලි කරලා දෙනවා. මෙතනද කියනවා මෙම සේවාව සැපයීම සඳහා 150000ක් පිරිවැය නඩත්තු ද්‍රව්‍ය භාවිත කරන ලදි. ඔන්න එතකොට අපි ඒක ඉස්සෙල්ලම දාගමුකෝ. එතකොට අපේ 154000ක පිරිවැය, ඒ කියන්නේ තොගේ අඩු වෙනවා 154000ක්. මෙතනින් අඩු වෙනවා 154000ක්. ඊට පස්සේ කියනවා ආයතනයෙන් ගනුදෙනු කරන ලක්ෂ 3ක නඩත්තු සේවා සපයන ලද්ද. සපයපු නඩත්තු සේවා ප්‍රමාණය ලක්ෂ 3යි. නමුත් මෙයාලට දීලා තියෙන වට්ටම 100ට 2යි. එතකොට 100ට 2ක් කියන්නේ සාමාන්‍යයෙන් 100ට 1ක් කියන්නේ 3000යි. එතකොට 100ට 2ක් කියන්නේ මෙතනදී 6000ක් වෙනවා. රුපියල් 6000ක් වෙනවා 100ට 2ක් කියන්නේ. එතකොට 100ට 2ක් අඩු වුණාට පස්සේ 2 ලක්ෂ 94000. 294000ක් වෙනවා ආයතනික ගනුදෙනුකරුවන්ගේ වෙළඳ වටිනාකම අඩු කරාට පස්සේ. එතකොට මෙතන අපි සාමාන්‍ය වට්ටමක් දුන්නට පස්සේ ඒක අපේ වියදමක් වෙනවා. එතකොට මෙතනදී වෙළඳ වට්ටම් සමාවෙන්න මෙතනදී අපි වෙළඳ වට්ටමක් ලබා දෙනවා. වෙළඳ වට්ටමක් ලබා දෙනවා. ඒ කියන්නේ අපි බාණ්ඩේ එතන සේවාව සපයන වෙලාවේ මුදල් ලබා ගන්නකොට තමයි මෙතනදී වෙළඳ වට්ටම ලබා දෙන්නේ. ඒ වෙලාවෙම අඩු කරලා දෙනවා. එතකොට අපේ ගනුදෙනුකරුවන් අපිට මොකද කරන්නේ? ණයට සේවාව සපයන ලදී. අපි ණයට තමයි සේවාව සපයලා තියෙන්නේ. එතකොට ගනුදෙනුකරුවන් ප්‍රමාණය වැඩි වෙනවා අපෙන්. ඒ කියන්නේ ලක්ෂ 3ක සේවාව සපයුවට අපිට ඇත්තටම ගනුදෙනුකරුවන් ප්‍රමාණය වැඩි වෙන්නේ රුපියල් 6000ක් අඩු වුණාම 294000යි. 294000කින් වැඩි වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් 154000ක් වූ පිරිවැය වූ නඩත්තු ද්‍රව්‍ය භාවිත කරන ලදී. එතකොට මෙතනදී බාණ්ඩේ නඩත්තු සේවා සපයුවේ ලක්ෂ 3යි. ඒකෙන් 1 ලක්ෂ 54000 තමා අපේ පිරිවැය වෙලා තියෙන්නේ. 1 ලක්ෂ 54000ක් අපි අඩු කරාට පස්සේ අපිට ලැබෙනවා පිළිතුර විදිහට 1 ලක්ෂ 46000. ඊටත් පස්සේ මෙතන වෙළඳ වට්ටම අඩු කරලා තියෙනවා රුපියල් 6000ක්. ඒකත් අයින් කරාට පස්සේ අපිට තියෙනවා 1 ලක්ෂ 40000ක් විදිහට ලාභය.
මේ ගැටලු ගැළපීම් ලේසි එච්චර අමාරුවක් නෑ ඔයාලට මොනවා හරි තවත් ප්‍රශ්න තියෙනවා නම් මට කියන්න අපි මේක හිමීට පැහැදිලි කරගමු එතකොට මෙතනදී 140,000ක් තමයි අපේ වැඩි උනේ ඊට පස්සේ බලමු ඊළඟට 11 වෙනි ගැළපීම් සේවකයන්ගේ මාසික වැටුප 84,000ක් වූ අතර 2020 ජනවාරි පළවෙනි දිනට පැවති වැටුප ප්‍රතිකාරම් අඩු කිරීමෙන් පසු ඉතිරි මුදල ගෙවන ලද්ද එතකොට මෙතනදී ඔන්න සේවකයන්ට ගෙවන්න ඕන මුළු වැටුප් ගන්න රුපියල් 84,000ක් විදිහට වැටුප් මෙයාලා හදලා තියෙනවා. ඒ කියන්නේ වැටුප් ලේඛනවල මෙයාලා හදලා තියෙනවා වැටුප් කැල්කියුලේෂන් කරලා තියෙනවා රුපියල් 84,000ක් විදිහට. නමුත් ආරම්භක ශේෂ විදිහට අපිට දීලා තියෙනවා මොකද්ද දීලා තිබ්බේ? කොයි අපි මෙතනදී ආරම්භක ශේෂයේදී තිබ්බා අත්තිකරම් වැටුප් අත්තිකරම් දීලා තියෙනවා. වෙනත් ගෙවිය යුතුද වෙනද ගෙවිය යුතුද ඉදිරියට කළ ගෙවීම් ගෙවූ අත්තිකාර හා මෙතන තියෙනවා ගෙවූ අත්තිකාරම් මුදල අපිට මෙතනදී වෙනම දීලා තියෙනවා ඉදිරියට කළ ගෙවීම් හා ගෙවූ අත්තිකාරම් වලදී එතනදී අපි ගෙවලා තියෙනවා අත්තිකාරම් මුදල විදිහට ගෙවූ අත්තිකාරම් මුදල විදිහට අපි තියෙනවා රුපියල් 34,000ක් එහෙනම් ඔන්න මෙතනින් අපේ අත්තිකාරම් මුදල අපි අඩු කරගන්නවා 34,000ක් තමයි අපි අත්තිකාරම් විදිහට තියෙන්නේ ඊට පස්සේ අපි වැටුප් විදියට වියදම ගෙවන්න ඕනේ රුපියල් 84,000ක තමයි අපේ වියදම දරන්නේ. අපි වියදම දරන්නේ රුපියල් 84,000. නමුත් අපේ ඇත්තටම මුදලින් මේ වාසය තුලදී අපි ගෙවන්න ඕනේ වෙන්නේ රුපියල් 50,000යි. ඒකත් අපේ රුපියල් 50,000ක් තමයි මුදලින් අඩු වෙන්නේ. ඔන්න එනම් අපි බලමු මෙතනදී ඊළඟට අපිට මොකද්ද ගැළපීම විදියට දීලා තියෙන්නේ. මේවා ලේසි ගැළපීම්. ඔයාලා ඉච්චර බැරෑරුම් විදියට ගන්න එපා. අපිට දීලා තියෙනවා 2020 ජනවාරි පළවෙනි දිනට ගෙවිය යුතු විදුලි බිල්පත් ගෙවන ලදි. අපි ඒ කියන්නේ ගෙවිය යුතු වියදම් තියෙනවා. ඒක ගෙවන්න ඕනේ. ඊට පස්සේ රුපියල් 11,000ක විදුලි බිල්පතක් ජනවාරි මාසයේ සඳහා ලද අතර මෙතෙක් ගෙවා නොමැත. ඒ කියන්නේ මෙතනදී කියන්නේ රුපියල් 11,000 ඒ කියන්නේ අපේ විදුලි උපචිත විදුලි වියදම් තියෙනවා මෙතනදී උපචිත විදුලි වියදම් වෙළඳ ගෙවිය යුතුද වෙනත් ගෙවිය යුතුද උපචිත විදුලි වියදම රුපියල් 12,000ක් විදියට ඔයාලට දීලා තියෙනවා එතකොට මේ රුපියල් 12,000 මේ අවුරුද්ද ඇතුළත ගෙවනවා ඔන්න මම ඒ ගැළපීම ඉස්සෙල්ලම දාගන්නම්කෝ ඔයාලට එතකොට ඔයාලට ඒක පහසු වෙනවා එතකොට මෙතනදී අපේ 11 වෙනි ගැළපීම තමයි මෙතනදී තියෙන්නේ රුපියල් වෙනත් ගෙවිය යුතු දෑ යටතේ අපි ගෙවනවා මෙන්න මේ තිබ්බ විදුලි බිල. අපේ එතකොට වෙනත් ගෙවිය යුතු දෑ අඩු වෙනවා. විදුලි බිල ගෙවනවා රුපියල් 12,000. එතකොට ඔන්න අපි මුදලින් සාමාන්‍යයෙන් විදුලි බිල ගෙවනවා නම් මෙතනින් ගෙවන්න ඕනේ මුදලිමුත් අඩු වෙන්න ඕනේ රුපියල් 12,000. ඊට පස්සේ මම කියලා දෙන්නම් ඊළඟ කොටස මෙතනදී කියනවා රුපියල් 11,000ක විදුලි බිල් පතා ජනවාරි මාසයේ සඳහා ලද අතරේ මෙතෙක් ගෙවා නොමැත. එතකොට මෙතනදී කියනවා අපි විදුලි බිලක් ලැබිලා තියෙනවා මේ ජනවාරි මාසයේ සඳහා ඒ වුණාට ඒක සඳහා තවමත් මුදල් ගෙවා නොමැත. තවමත් මුදල් ගෙවා නොමැත නම් ඒක අපේ මොකද්ද වෙන්නේ? මෙතනදී ඔයාලා පොඩ්ඩක් පැහැදිලි කරගන්න ඕනේ තවමත් මුදල් ගෙවා නොමැත නම් ඒක අපේ උපචිත වියදමක් බවට පත් වෙනවා. ඒ කියන්නේ අපි ඒ වියදම ගෙවන්න ඕනේ. ඒ වියදම ගෙවන්න ඕන වුණාට අපේ උපචිත වියදම් යටතට ඒක ගියාට කියන්නේ ගෙවිය යුතු දෑවලට මෙතනින් එකතු වුණාට මේ අවුරුද්ද ඇතුළත ඒ කියන්නේ මේ මාසය තුල වියදමක් නිසා මේක අපේ වියදම් යටතට යනවා. එතකොට ඩබල් එන්ට්‍රි යන්නේ වෙනත් ගෙවිය යුතු දෑ ප්‍රමාණය වැඩි වෙනවා අපේ වියදම් ප්‍රමාණය එතනින් වැඩි වියදම් වලින් වියදම් වැඩි වෙනවා කියන්නේ ඒ කියන්නේ වෙනත් ගෙවිය යුතු දෑ ප්‍රමාණය වැඩි වෙනවා. ඊට පස්සේ වියදම් වැඩි වෙනවා. වියදම් වැඩි වෙන නිසා වියදම් වැඩි වීමත් එක්කම හිමිකම අපේ අඩු වෙනවා. වියදම් වල ආදායම් වල බලපෑම බලපාන්නේ කෙලින්ම හිමිකමට. එහෙනම් ඔන්න මෙතනදී 11,000ක් ඔයාලා අඩු කරගන්න පුළුවන්. ඊට පස්සේ කියනවා පිරිවැය රුපියල් 8,000ක් නඩත්තු ද්‍රව්‍ය හානි වූ අතර ඒවා රුපියල් 3,000ක් අත්පිට මුදලට විකුණ ලදි. පිරිවැය රුපියල් 8,000ක් නඩත්තු ද්‍රව්‍ය හානි වූ අතර ඒවා රුපියල් 3,000ක් අත්පිට මුදලට විකුණන ලදි. එතකොට මෙතනදී කියනවා අපේ භාණ්ඩ තොගයක්. කියන්නේ අපේ තියෙන භාණ්ඩ තොගයක් මොකද වෙන්නේ අපේ භාණ්ඩ තොගයක් හානි වෙලා තියෙනවා හානි වෙච්ච එක භාණ්ඩ තොගය අඩු කරගනවා අපි තොගෙන් එතකොට ඒ තොගය මෙයාලා කියන්නේ
නඩත්තු ද්‍රව්‍ය හානි අතර එය අත්පිට මුදලට විකුණන අත්පිට මුදලට විකිණීම නිසා අපිට අත්පිට මුදලට කියන්නේ කියන මුදල් ලැබෙනවා එතකොට මෙතනදී අපි මොකද කරන්නේ එකතු කරගන්නවා මුදල් වලට සමා වෙන්න මෙතනදී එකතු කරගන්නවා අපි පොඩ්ඩක් ඉන්න ඔව් රුපියල් 3000ක් එකතු කරගන්නවා එතකොට මෙතනදී 8000ක් හානි වුණා එවුනාට අපිට මුදල් වලින් අත්පිට මුදලට විකුණ ගන්න පුළුවන් ඉන්නේ මේ වටිනාකම වෙන්නේ හානි වුණ නිසා එතකොට වටිනාකම වෙන්නේ රුපියල් 3000යි එතකොට අපිට මොකද වෙන්නේ අලාභයක් දරන්න සිද්ධ වෙනවා තොග හානි වීමේ අලාභයක් හානි තොග ඉවත් කිරීමේ අලාභයක් තියෙනවා මම මෙතනදී ඔයාලට ඕනනම් ගින්මකින් පුළුවන් පෙන්වන්න ඒ කියන්නේ මෙතනදී කරන්නේ සරල දෙයක් තියෙන්නේ තොගය තොගේ ප්‍රමාණය රුපියල් 8000යි ඒකෙන් හානි වෙනවා තොගේ ඒ පිරිවැය රුපියල් 8000ක් එච්ච ඒ කියන්නේ අපි ගාව රුපියල් 8000ක තොගයක් තියෙනවා ඒක හානි වෙනවා හානි වුණාට පස්සේ අපි විකුණනවා විකුණද්දී අපේ වටිනාකම වෙන්නේ තොගේ රුපියල් 3000යි මුදල් ගන්න පුළුවන් ඉන්නේ රුපියල් 3000යි එතකොට ඒ අතර තියෙන රුපියල් 5000 තමයි අපේ අලාභය ඒ කියන්නේ තොග හානි වීම ඒ කියන්නේ හානි තොග විකිණීමේදී අපිට ලද අලාභය තමයි මෙතනදී රුපියල් 5000 එතකොට අපි අලාභයක් ලැබුණා නම් මොනවද වියදමක් දරුවා නම් ඒක අපි දාගන්න ඕනේ හිමිකමෙන් අඩු වීමක් විදිහට ඊට පස්සේ අපි බලමු මෙතනදී අපේ 14 වෙනි ගැලපිල්ල විදියට තියෙනවා පසුගිය මාසයේ තුලදී කපාහරන ලද වෙළඳ ණයගැති ශේෂයක් සඳහා රුපියල් 14000ක් ලැබුණා. එතකොට මොකද වෙන්නේ? මෙතනදී කපාහල ණයගැති ශේෂ මම ඔයාලට ගැලපිලි ගැන වෙනම තියරි නෝට් එකක් අරගෙන එන්නම් ගැලපිලි ඔයාලත් එක්ක ප්‍රැක්ටිස් කරන්න ගණන් හදන්න. මම හිතුවා තියරි ඔයාලට ගොඩක් කරනවට වැඩිය ඔයාලගාව තියරි තියෙනවා. තියරි අරගෙන එන්නම්. නමුත් ගණන් හදන ගමන් ඔයාලගේ ප්‍රැක්ටිස් එක ඔයාලට ලබා දුන්නා නම් ඔයාලට ගානකට ඕන කරන පොයින්ට් එක ඔයාලට වෙලාව එතකොට ඔයාලා වෙලාව හදාගන්නේ කොහොමද? ඒ වගේම ඔයාලගේ කොහොමද කාලය කල්පනා කරගන්නේ වගේම ඔයාලගේ ලකුණු ප්‍රමාණය ඔයාලා ලබා ගන්නේ කොහොමද කියන එක මම ඔයාලට පැහැදිලි කරලා දෙනවා. එතකොට ඒ පොයින්ට් එක ඔයාලගේ ඔළුවේ තියෙනවා කියන්නේ ඔයාලට පේපර් එකට හොඳට මුහුණ දෙන්න පුළුවන් වෙනවා. මම මේක එහෙනම් අපි බලමු. පසුගිය මාසයේ තුලදී කපාහරන ලද වෙළඳ ණයගැති ශේෂය රුපියල් 14000යි. එතකොට වෙළඳ ණයගැති ශේෂය අපි කපාහැරලා තියෙනවා. කපාහැරලා තිබ්බ ණයගැති ශේෂයකට තමයි අපිට හම්බ වෙන්නේ. එතකොට මෙතන අපිට වෙන්නේ හිමිකමේ වැඩි වීමක්. රුපියල් 14000කට මුදල් හම්බ වෙනවා. එතකොට අපි සාමාන්‍ය ණයගැති ශේෂ කපාහැරීමේදී හිමිකමෙන් අඩුවෙල් කරලා දාන අපේ වියදමක් විදියට. නමුත් මෙතනදී වෙන්නේ ඒ අඩු කරපු එකක් නැවතත් අපිට මුදල් ලැබෙනවා. මුදල් ලැබුණාම අපේ හිමිකම වැඩි වෙනවා. සමහරවිට මෙතනදී කියනවා ව්‍යාපාර ස්ථානයේ මාසික කුලිය රුපියල් 20000ක් වෙයි. අවසාන ගැලපිල්ල බලාගන්න. ව්‍යාපාර ස්ථානයේ මාසික කුලිය රුපියල් 20000ක් වෙයි. 2020 ජනවාරි 1 දිනෙන් කලින් ගෙවූ කුලිය තුල දක්වා ඇත්තේ 2020 ලිත් වර්ෂය සඳහා ගෙවන ලද කුලි මුදලයි. එතකොට 2020 අවුරුද්ද. දැන් මෙතනදී ලිත් වර්ෂය කියලා කියන්නේ කොහොමද? ඔයාලා දන්නවා ලිත් වර්ෂය කියලා කියන්නේ මොකද්ද? අපි සාමාන්‍ය ලිතේ තියෙන්නේ කොහොමද? අපේ ගිණුම් කාල පරිච්ඡේදයක් වගේ දෙන්නේ ලිතේ තියෙන්නේ. ඒ කියන්නේ ගිණුම් කාල පරිච්ඡේදයක් කියලා කියන්නේ 3.4 එකේ ඉඳන් 3.20 වෙනකන්නේ. ඒ වුණාට ලිතේ අපි බලාගන්නේ ඔයාලගේ වල ලිත් තියෙනවා මම දන්නවා. ලිතේ තියෙන්නේ අවුරුද්ද. ඒ කියන්නේ ජනවාරි ඉඳන් දෙසැම්බර් වෙනකන්. එතකොට මෙතන ලිත් වර්ෂය කියලා කියන්නේ ව්‍යාපාරික ස්ථානයේ මාසික කුලිය රුපියල් 20000ක් වේ. මාසික කුලිය රුපියල් 20000ක් වේ. 2020 ජනවාරි 1 දිනට කලින් ගෙවූ කුලිය තුල දක්වා ඇත්තේ 2020 ලිත් වර්ෂය සඳහා ගෙවන ලද කුලි මුදලයි. එතකොට මෙතනදී කියන්නේ 2020 ලිත් වර්ෂයට ගෙවන ලද කුලි මුදල තමයි මෙතනදී තියෙන්නේ. එහෙනම් අපිට ඒක මොකද වෙන්නේ? ව්‍යාපාර ස්ථානයේ මාසික කුලිය රුපියල් 20000යි. කලින් ගෙවූ කුලිය තුල දක්වා ඇත්තේ රුපියල් 20000ක කුලියයි. එතකොට කලින් ගෙවූ කුලිය තුල දක්වලා තියෙන්නේ මොකද්ද? 2020 ඒ වර්ෂයට අදාළ එක. එහෙනම් අපි මේ වර්ෂයට අදාළ වියදම අපේ මාසික කුලිය දාගන්න වෙනවා මෙතනදී. එතකොට කුලිය අපි දාගන්නකොට රුපියල් 20000කින් අපේ මුදල් ප්‍රමාණයෙන් අඩුවීමක් සිද්ධ වෙනවා. ඊටත් පස්සේ අපේ වියදමක් දරපුවාම අපිට රුපියල් 20000කින් හිමිකමත් අඩු වෙනවා. ඔන්න ඔයාලට අපි ගැලපිලි ටික පැහැදිලි කරලා ඉවරයි. මම හිතනවා ඔයාලට ගැලපිලි ටික පැහැදිලි වෙන්න ඇති කියලා. මට හිතුණා මේ ගමන් ඔයාලට මේක අපි ගාන දැන් ගැලපිලි ටික හදලා ඉවරයි. මට හිතුණා ඔයාලට මේ ගමන් මේකේ මොනවද
ලකුණු ලැබෙන ආකාරයත් ඔයාලට කියන්න පුළුවන් නම් හොඳයි කියලා හිතුණා. සාමාන්‍ය මම ඔයාලගේ උසස් පෙළ විභාගයේ තියෙන විදිහටම මම එතනදි කියන්නම්. ඒ කියන්නේ ඔයාලගේ ඒ කියන්නේ ලකුණු දෙන ක්‍රියාපටිපාටි. එතකොට මාකින් ස්කීම් එක ඔයාලට ගන්න පුළුවන්. net එකේ තියෙනවා ඩවුන්ලෝඩ් කරගන්න. මං හේතුව කියන්නේ මේ මාකින් ස්කීම් එකත් එක්ක ඔයාලගේ පොයින්ට් ඔයාලට හොයාගන්න පුළුවන්. මට කොයි පොයින්ට් එකෙන්ද ලකුණු අඩුනේ, කොයි පොයින්ට් එකෙන්ද ලකුණු මෙයා උනේ. ඒ කියන්නේ ගාන හදන්න කලින් බලන්න නෙවෙයි, ඔයාලා කාලය තියලා වේලාව තියලා, ඒ කියන්නේ එකම ගාන 10 12 පාර වුණත් හැදුවත් කිසි ප්‍රශ්නයක් නැහැ. ඔයාගේ ප්‍රැක්ටිස් එක වේගෙ ඔයා අලුත් ක්‍රම හොයා ගන්නවා. එතකොට ඔයාලගේ වේගෙ හැදෙන එක තමයි මෙතනදි වෙන්නේ. එහෙනම් අවසාන වශයෙන් කියන්නේ තව කැලක් තියෙනවා, අපි ඒක කරමු. ඒක කරන්න කලින් මම ඔයාලට මෙතන මාකින් ස්කීම් එකේ තියෙන විදිහටම ලකුණු ප්‍රමාණය හදා ගන්න විදිහ කියන්නම්. මෙතනදි මාකින් ස්කීම් එකේ කියලා තියෙනවා ආරම්භක ශේෂ දෙකක් සඳහා ලකුණු එක බැගින් ශේෂ 10 සඳහා උපරිම ලකුණු දෙකක්. එතකොට මෙතනදී අපිට මොකද්ද කියන්නේ? දීලා තියෙන ආරම්භක ශේෂ දාන එකට ශේෂ 10ක් තියෙනවලු මෙතන. ශේෂ 10න් මොකද? අපි 3ක් දාලා තියෙනවා නම් ඔන්න අපිට ලකුණු දෙකක් ලබා ගන්න පුළුවන් වෙනවා. එතකොට ආරම්භක ශේෂ වලට ලැබෙන ලකුණු ප්‍රමාණය උපරිම ලකුණු ප්‍රමාණය ලකුණු 2යි. මම මෙතනින් ඔයාලට දා ගන්න ආරම්භක ශේෂ කියන තැනින් මෙතන ලකුණු 2ක පොයින්ට් එකක් හම්බ වෙනවා. එතකොට ආරම්භක ශේෂ වලට ලකුණු 2යි. ඕ සමා වෙන්න මෙහෙම කරන්න. එතකොට තනින් පහසු වෙනවා ඔයාලට මේ විදිහට. ඔන්න ලකුණු ලැබෙන ප්‍රමාණය ආරම්භක ශේෂ වාගේ මේ 10 අඩුම ඔයා දෙකක් දාලා දිනවනේ. ගාන හදනවා කියන්නේ ඔයාලට ආරම්භක ශේෂ වලට මොකද කියන්නේ? මෙතනින් ලකුණු 2ක ප්‍රමාණයක් හම්බ වෙනවා. මම මේක පාට වෙනස් කර ගන්නම්. මම හිතනවා මේ විදිහට කරනකොට ඔයාලට වඩාත් පැහැදිලිව මට කියලා දෙන්නත් පුළුවන්, මේ දේවල් කරන්නත් පුළුවන් වයිට් බෝඩ් එක කරනවට වැඩිය. නමුත් අර කාලය පිළිබඳව තමයි කුංචි ගැටලුවක් තියෙන්නේ මෙතනදී. ඊට පස්සේ කියනවා අවසාන ශේෂ දෙකක් සඳහා ලකුණු 1 බැගින් ශේෂ 10 සඳහා උපරිම ලකුණු 3. එතකොට ඔයාලගේ මෙතන අවසාන ශේෂ 10ක් තියෙනවා. ඒ 10න් ශේෂ අවසාන ශේෂ දෙකක් සඳහා ලකුණු 1 බැගින්. එතකොට උපරිම ලකුණු ප්‍රමාණය 3. ඔයාලගේ මෙතනින් ශේෂ හරි ගියත්, ඒ කියන්නේ ඔයාලගේ මෙතනින් 3ක් හරි ගියොත් එහෙම ඔයාලට ලකුණු මෙතන උපරිම ලකුණු ප්‍රමාණය 3යි දෙන්නේ. ඉතින් එහෙට දෙන්නේ නැහැ. එතකොට ලකුණු 3ක් හම්බ වෙනවා. ඔන්න බලන්න ආරම්භක ශේෂයයි අවසාන ශේෂයයි. ආරම්භක ශේෂ නම් අනිවාර්යෙන් හරි වෙනවා. ලකුණු 2ක් එතනදිම ඔයාලට ඇවිල්ලා ඉවරයි. ඊට පස්සේ අවසාන ශේෂ වලට අවම ඒ කියන්නේ උපරිම ලකුණු ප්‍රමාණය 3ක් හම්බ වෙනවා ඔයාලගේ items 3ක් හරිනම්. එතකොට මෙතනදී ඔයාලට ලකුණු 3ක ප්‍රමාණයක් ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ බැලුවොත් එහෙම සාමාන්‍යයෙන් ගැලපිල්ලෙන් ගැලපිල්ලට ඒක වෙනස් වෙනවා ලකුණු දෙන ප්‍රමාණය ඊළඟ එක. ඒ කියන්නේ ගැලපිල්ලේ තත්ත්වය අනුව ගැලපිල්ල හැදිලා තියෙන විදිහ අනුව තමයි ලකුණු හම්බෙන්නේ. දැන් මෙතනදිම ඔයාලට පේන විදිහට ලකුණු 5ක් හම්බෙලා තියෙනවා නිකන්. එතකොට ඉතිරි ලකුණු ප්‍රමාණය හම්බ වෙන ඔයාලගේ ගැලපිලි මෙතනදී 15ක් තියෙනවා. ඒ 15ට ගැලපිලි 15ට බෙදෙනවා. ඒ කියන්නේ මේකේ ලකුණු 40ක ප්‍රශ්නයක්. එතකොට කොටස් දෙකකට බෙදලා වෙලා මෙතන ලකුණු 30ක් හම්බෙනවා. පේපර් එකේ ලකුණු 30න් 5ක් හම්බුනාට පස්සේ ඉතිරි ලකුණු 25ම බෙදිලා යන්නේ මේකේ ලකුණු මෙන්න මේ ගැලපිලි 15 අතරේ. එතකොට මෙතනදී සාමාන්‍යයෙන් සරල ගැලපිලි වලට හම්බ වුණා. මෙන්න මේ පුංචි පුංචි ගැලපිලි තියෙනවා. එතකොට ඒ දේවල් වලට, ඒ කියන්නේ පුංචි පුංචි දේවල් දැන් මේ පිරිවේ රුපියල්. එතකොට මෙතනදී 8 වෙනි ගැලපිල්ල. 8 වෙනි ගැලපිල්ල. එතකොට මෙතනදී පිරිවෙන්නටත් හානි. එතකොට මෙතනදී සාමාන්‍යයෙන් ලකුණු ප්‍රමාණය බෙදිලා යනවා. ඔයාලට එතකොට එතනදී පෙවුණා ලකුණු ප්‍රමාණය කොච්චරක්ද බෙදිලා යන්නේ කියන එක. ඊට පස්සේ එහෙනම් අපි මේ වීඩියෝ එක තවත් දික් වෙනවා. එච්චර වෙලාවක් ගන්න නැතුව අපේ තියෙන ඊළඟ කොටස අපි කරමු. ඕනේ එච්චර වෙලාවක් යන්නේ නම් නෑ මේකට. දිනෙන් අවසන් මාසයේ සඳහා ආදායම් ප්‍රකාශනය හදන්න කියන්නේ. මොකද මෙතනදී අපි සියලුම දේවල් ලෑස්ති කරගෙන ඉවරයි. සියලුම දේවල් හදාගෙන ඉවරයි. එහෙනම් අපිට තියෙන්නේ මේක ඇඩ් කරගන්න. ආදායම් ප්‍රකාශනය ඩිං ඩිං ගාලා ඔයාලට ගහගන්න තියෙන්නේ. ආදායම් ප්‍රකාශනයක් ගහගන්න මම දන්නවා ඔයාලට එච්චර වෙලාවක් යන්නේ නැහැ. මම මෙතනින් ඔයාලට හදලා පෙන්නන්නම් ආදායම් ප්‍රකාශනය කොහොමද මේකේ හදාගන්නේ කියන එක. ඊට පස්සේ අපි විකුණුම් කියන එක දිනනවා. අපි ඊට පස්සේ මෙතනින් බලමු සමීකරණයේදී අපිට විකුණුම් කොහොමද ඇවිල්ලා තියෙන්නේ කියලා. විකුණුම් වලට තිබ්බ බලපෑම මොනවද කියන එක. එතකොට අපේ මෙතනදී තොගයෙන් අපි මොකද කරේ? විකුණුම් වලින් ලද ආදායම. විකුණුම් වලින් ලද ආදායම තමයි විකුණුම් ආදායම තමයි. දැන් මෙතනින් 130,000 තොගයක්. එතකොට මෙතනදී රුපියල් 140,000කට විකුණලා තියෙනවා. ඊට පස්සේ
මෙතන තව රුපියල් 40000ක විකුණලා තියෙනවා. ඔන්න මෙතනින් මම ඔයාලට මතක් කරලා දෙන්නම්, මෙතනදී නඩත්තු සේවා සපයලා තියෙනවා. ඒ කියන්නේ අපේ විකුණුම් ආදායම වෙන නඩත්තු සේවා සපයනකොහම හම්බෙන මුදල මම මෙතනින් ගැලපිල්ලත් එක්ක ඔයාලට කියන්නම්. ඔන්න බලන්න අපේ මෙතනදී තුන්වෙනි ගැලපෙල්ලෙන් අපි 140000ක නඩත්තු සේවක් සපයලා තියෙනවා. එතකොට 140000යි එතන. ඊට පස්සේ අපිට නඩත්තු සේවා අය සපයලා තියෙනවා මෙතන ගැලපිල්ලක් හැටියට ගත්තහම. ආදරින් කරන දෙන කරෝඩ් රුපියල් 50000ක නඩත්තු සේවා සපයන ලදී. ඒ කියන්නේ 6 වෙනි ගැලපිල්ලෙත් අපි රුපියල් 50000ක නඩත්තු සේවාවක් සපයලා තියෙනවා. ඊට පස්සේ අවසානයේදී අපි ලොකු ගැලපිල්ලක් මෙතනදී කරා. මෙන්න මේ ගැලපිල්ලේදී ආයතනයෙන් ගනුදෙනු කරවන්න රුපියල් 103ක නඩත්තු සේවා සැපයීමට සපයන ලදී. වට්ටමක් හම්බෙලා තියෙනවා එතනදී 102ක් යන රුපියල් 6000ක වට්ටමක් හම්බුනේ. එතකොට මෙතන 294000ක්. එතකොට 294000ක් කියන්නේ සම්පූර්ණ මෙතනින් අපිට රුපියල් 484000ක් මෙතන විකුණුම් විදියට ගැලපිලි වලින් හම්බ වුණා. එතකොට විකුණුම් වලින් අපි ඔයාලා දන්නවා ආදායම් ප්‍රකාශනේ දැන් මෙතන ඕ සමා වෙන්න මෙන්න මෙතනදී මට දාන්න අමතකුණා. සාමාන්‍යයෙන් අපි දානවා මොකද්ද 2020 ජනවාරි 31 දිනෙන් අවසන් මාසය හරිද සඳහා ආදායම් ප්‍රකාශ वाल गाना हदन को मेदेवल सामान्य मित्र रुपये दस के लिए दागत्ता गाना हदन को मेदेवल अनिवार्य करीव गणी हदन वाल खाली द्रिकरण हाई हे भाई प्राक्टिस प्राक्टिस मेदेवल मुकदमी प्राक्टिस करंड वाल मेदेवल इकमन करंड पुलवांगेनो पेपर हों को प्रमाण गण पुलवांगेनो ऐना उन्न अभी अवसान अधीर टेवल्लती विकुनम पीरीवय විකුණුම් පිරිවැය මෙතනදී අපි විකුණුම් පිරිවැය හදා ගන්නකොට මම ඔයාලට බලන්නම් අපි මේ ගත්ත තොගවලට වෙන වෙනම අපිට කොච්චරක්ද විකුණුම් පිරිවැය ගියේ කියලා. පළවෙනියෙන්ම ගත්තොත් එහෙම මෙතනදී කියනවා 130000ක නඩත්තු ද්‍රව්‍ය මිලදී ගන්න ලද අතර රුපියල් 60000ක මුදලක් ගෙවන ලද. එතකොට මෙතනදී ඔන්න මෙතනදී අපිට දීලා තියෙනවා නඩත්තු පිරිවැය විදියට මම මෙතන ගැලපිල්ලෙම ගන්නම් ආපෝ සරයක් නඩත්තු ද්‍රව්‍ය විදිහට ගන්නා මෙතන 140000ට අපි විකුණපු එකේ නඩත්තු ද්‍රව්‍ය වල පිරිවැය තියෙනවා අපිට රුපියල් 86000ක පිරිවැයක් තියෙනවා ඊට පස්සේ අපි බලමු රුපියල් 50000කට අපි විකුණපු ඒ වගේ අපේ පිරිවැය කොච්චරක්ද තියෙන්නේ කියලා මෙතනදී පිරිවැය රුපියල් 30000ක් විදියට තියෙනවා අපිට ඊට පස්සේ මෙතන 294000කට විකුණවුවේ අපි 154000ක පිරිවැයක් න තොගයක් එනං ඔන්න 154000යි මේ සම්පූර්ණ ටික තමයි අපේ විකුණුම් පිරිවැය වෙන්නේ. එනං ඔන්න විකුණුම් පිරිවැය මෙතනදී අපිට ලැබෙනවා 270000ක් 270000. මේ ටික එකතු 270000. 270000ක් විදියට අපිට හම්බ වෙනවා. ඕ සමා වෙන්න ඔන්න ඕක තමයි තියෙන ප්‍රශ්නේ. අයියෝ ඒක තමයි මම ඉක්මනට මේ ඕන දේවල් ටික මේක ගණන් අතින් හදනවා වගේ නෙමෙයි මේක චුට්ටක් අමාරුයි කරන්න. එතකොට විකුණුම් වලින් අපි කරන්න ඕනේ මෙතනින් මම මේක ඍණ කියලා දාගන්නම්. එතකොට ඔන්න අපි විකුණුම් වලින් විකුණුම් පිරිවැය අඩු කරගත්තාම දල ලාභයේ විදියට එනවා 214000ක් රුපියල් 10 වලින් අපි අරන් තියෙන්නේ. ඒතර 214යි කියලා දාලා තිනවා. එතකොට අපි ගැලපිලි වලින් ඔයාලට මතකද අපිට මොනවද තිබ්බේ වෙනත් ආදායම් විදියට? වෙනත් ආදායම් විදියට තිබ්බා මෙතනින් බොල් ණය නැවත ලැබීමක්. මට මතක විදියට අපිට බොල් ණය ආපසු ලැබීමක් තිබ්බා රුපියල් 14000. ඔව්. පසුගිය මාසයේ තුලදී කපාහරණ ලද වෙළඳ ණයකති ශේෂයක් සඳහා රුපියල් 14000ක් ලැබුණා. නැත්නම් ඔයාලට මේකෙන් බලන්නත් පුළුවන් ඔයාලගේ ලාභයේ වැඩි වුණේ කේ මොනවද බලපෑම් ටික කියලා වෙලාව ඔයාලට ඩිංගල මේකේ මතක් කරගන්න පුළුවන් මෙතනින් දැක්කහම. ඒ කියන්නේ එකතු වීම වෙලා තියෙන දේවල් දැන් මෙතනින් බලපන් මේක තියෙන්නේ විකිනීමක්. ඊට පස්සේ ඒ කියන්නේ මෙතනින් තියෙන්නේ තොගේ ඔ
බාණ්ඩ මෙතනින් තියෙන සැපයීමක්. එතකොට මෙතනදී ලාභයට බලපෑම් වෙන්නේ මෙතන හතරක් ලාභයට බලපෑම් වෙනවා. ධන හතර ලාභයට බලපෑම් වෙන්නේ මෙතන නම් හිමිකම. ඊට පස්සේ මෙතන 20ක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මෙතනදී ඔයාලට මේකෙන් ඉක්මනට අඳුර ගන්න පුළුවන්. එවන තත් ඔයාලට මතකේ තියෙනවා නම් ගන්න පුළුවන්. ඔන්න අපිට තියෙනවා කීයක්ද මෙතනදී වෙළඳ ණයකට ශේෂයක් සඳහා රුපියල් 14000ක් ආපහු හම්බුණා. ඒක තමයි අපේ ආදායමක් විදිහට ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මෙතනදී අපිට කියන්න පුළුවන් මෙතනින් දාන්න කපාහරින ලද බොල් නයි කපාහරින ලද බොල් නයි නැවත නැවත ලැබීම. ඔන්න කපාහරින ලද බොල් නයි නැවත ලැබීම. මෙතනින් අපිට හම්බුණා රුපියල් 14000ක් 14000ක් ලැබුණා. මම මේක කලින් හදලා තියාගත්තේ ඔන්න ඉතින් ඒකනේ. මේ දේවල් එක්ක වැඩ කරන්න ගියපම මම මේ විදිහට මෙතන දාගන්න. ඔන්න බලන්න මෙතනදී 14000 තියෙන අපේ වීඩියෝ එක දික්කන එක විතරයි වෙන්නේ. ඔයාලට මේ වගේ පුළුවන් තරම් අඩු කරලා වෙලාව ඔයාලට දෙන්නම්. මෙතනදී ඔන්න ඊට පස්සේ අපිට ඉක්මනින් වියදම් ටික දාගන්න තියෙන්නේ. එච්චර දෙයක් නෑ. අපේ වියදම් ටික මතකයි අපිට. අපි වියදම් ටික ගැලපිල්ලෙන් ගැලපිල්ල අපි ඉක්මනට බලාගමු. දැන් මෙතනදී වියදම් ටික අපිට හොයාගන්න පුළුවන් ලේසිම ක්‍රමය තමයි ගිණුම් කරන සමීකරණයෙන් අපිට අඩු කරලා තියෙන දේවල් මෙතනින් ගන්න පුළුවන්. මෙතන පළවෙනියටම අපිට වියදම් විදියට තියෙනවා බලපෑමක් වුණ දේවල් විදියට අපි ගත්තොත් එහෙම 54000යි මෙතන 12 අඩුනේ මේක දැල් වලින් හිමිකමෙන් අඩුවීමක්. ඊට පස්සේ මෙතනක් තියෙන්නේ හිමිකම අඩුවීම වෙළඳ ලැබිය යුතු දෑ ලැබීමේ දුන් වට්ටමක් නිසා. එතකොට මෙතනද මේ දුන් වට්ටම අන්න අපිට පළවෙනි එක හම්බුණා දුන් වට්ටම්. අපිට එතකොට දාගන්න පුළුවන් දුන් වට්ටම් ඉක්මනින්ම මන් දේවල් ටික ලෑස්ති කරගන්නම්. එතකොට මේක අපිට ඉක්මනින්ම ගාන හදාගෙන යන්න පුළුවන් දුන් වට්ටම්. අපි රුපියල් 5000ක් තියෙනවා මෙතනදී. නැත්තම් මේක අපිට වෙලා යන එක තමයි වෙන්නේ. මට ඔයාලට ගාන සාකච්ඡා කරනකොට ලොකු වෙලාවක් යනවා. නැත්තම් ගැලබිල් ටික හොඳට පැහැදිලි කරලා දෙන්න පුළුවන්. හොඳට පැහැදිලිව පේනවා. නමුත් මේක පොඩ්ඩක් අමාරු දෙයක් මේකත් එක්ක වැඩ කරනවා කියන එක. ඊට පස්සේ මෙතනදී අපිට වැටුප් වියදම තියෙනවා. වැටුප් වියදම රුපියල් 84000. මම මෙතනින් ඔයාලට ගැලපිල්ලෙන් ගැලපිල්ලට ඉක්මනට මතක් කරලා දෙන්නම්. නැත්තම් මෙතනදී මට ටේබල් එකෙන් ටේබල් එකට මාරු වෙන්න ගියපම කුංචි අමාරුයි පොඩ්ඩක්. එතකොට අපි බලමු මෙතනින් ඔන්න මං ඉක්මනින් මේක හදාගෙන යන්නම්. අපේ වියදම් යටතේ අපිට අඩු කරගන්න තියෙන්නේ පළවෙනි එකේ තියෙනවා අපිට මුදලක් ගෙවිය යුතුවේ ණයට මිලදී ගන්න ලදී. එතන අදාල් නැහැ. ඊට පස්සේ මුදලක් ගෙවන්න ලදී. එතනත් නැහැ. ඊට පස්සේ ද්‍රව්‍යවල පිරිවැයත් අදාල වෙන්නේ නැහැ. ඊට පස්සේ ජීවිත රක්ෂණ වාර්ගිකය ගෙවන්න ලදී රුපියල් 12ක 30000ක ජීවිත රක්ෂණ. එතකොට සමා වෙන්නේ මෙතන ගිනි රක්ෂණ ජීවිත රක්ෂණ වාර්ගිකය නැහැ. සමා වෙන්නේ මේක පෞද්ගලික වියදමක්. එතකොට ඔන්න මේක ගන්න බෑ කලබලයට ඔයාලට බලා ගන්න. මේක ගන්න බෑ. මේක අයිතිකරුගේ පෞද්ගලික ඒ කියන්නේ ගැනිල්ලක්. එතකොට රුපියල් 5000ක වට්ටම ලබා දීමෙන් පසු එතකොට දුන්න අට්ටම් තියෙනවා. අපි දාගත්තා දුන්න අට්ටම් රුපියල් 5000ක් කියලා. ඊට පස්සේ තියෙනවා වැඩිින් නිවාසයක වාහනයක් සඳහා. එතකොට මෙතන තියෙනවා පරිත්‍යාග විදිහට රුපියල් 6000ක් අපිට තියෙනවා. අපි වැඩිහිටි නිවාසයට දෙනවා පරිත්‍යාගයක් විදිහට අපි ලබා දෙනවා රුපියල් 6000ක් පරිත්‍යාගයක් විදිහට රුපියල් 6000ක් ලබා දෙනවා. ඊට පස්සේ ගිනි රක්ෂණ වාර්ගයේ රුපියල් 4000යි ගිනි රක්ෂණ වාර්ගයේ රුපියල් 4000යි අයිතිකරු විසින් බෞද්ධලි මුද්‍රෙන් ගෙවන ලදී දිගු කාලීන ණය සඳහා. එතකොට ණය පොලි අපි ගෙවනවා රුපියල් 17000. ම
මේ පොලිය අපි ගෙවනවා රුපියල් 1000 1000 මේ පොලිය 1000 1000 ගෙවනවා ඊට පස්සේ ආයතනයක ගනුදෙනු කරන ලක්ෂ 3000 ලොච්ච සේවක අපින් ලදී ඊට පස්සේ වෙළඳ වට්ටම් මෙතනින් අඩු කරලා තියෙන්නේ අපිට ඊට පස්සේ මොනවද තියෙන්නේ සේවකයන්ගේ වැටුප සේවකයන්ගේ වැටුප 84000යි වැටුප වියදම් मेम अतिकारम लबादीलाब्बट अभी मेतन बेट बीय रूपये असुहतर आगन हेतु वाल ममता दंडवेनवा मुख दंड मेक व्यापारे मे आवृद्ध अदाल वीयदमा कितक मे व्यापारे धरा सामवे मे मसे अदाल वीयदमा कितक मे व्यापारे मे बीयदमा दाल विन मे मसे अतिकार पलिंग तिब्बट मेकट अदाल विन नमूद अभी गेव्वत नेता आदाय प्रकाशने मेतन गंडवा मेकट इक गेव्वर नेता कालचेट अदाल आदाय वीयदम अभी गंडवा इकन उपचित संकल्पे की अभी पावची करनावा मिथन दिखड़ की मम वाल संकल एरगन इना संकल मटमे थिरी वाले वाले मेवीदी करते प्रसंटेशन करंड अमार निशातमा मेघ चुटक मेह वेन्नी इट पास अभी बलम वेटूद उन्ना अभी दुना इट पास विधु बिलपद जनवरी मसे सदा गिवन लो मित्र गिवाने इतकोट पलिंग नेमे मिथन दी रुपये दाक अभी उपचित विधु वीयदा इतकोट अभी दागन विधु विधुली विधुली वीयदा दीयन रुपया विधुली वीयदा रुपया लेकलोस दाहकतीयन ईट पास अभी गीयन रुपया अटदाह नड़त हानी ऊ अतर इवा इट पास नय गदिया शेष इट पास हंड तीयन इट पास मासिक कुलिय दीयनवा इट पास मित्र अभी क्या व्यापार स्थानीय कुलिया विद्यट तीयन वा मिथन रुपया दाहकोट सीएल वीयदंट मिथन दी दागन तीयन अभी बलम मुनाद मिथन मुनहरी तीयन दिखेला हरि मम्मी दुनवट्टम रुपये पंदाई परित्याग रुपये हाईदाहाय गिनी रक्षण वारे हारदाहाय ईट पास मिथन विसीदाहाय विधुली वेदम रुपये लेकोलोस्दाहाय इतकोट वेटु वेदम रुपये असु हतर दाहाय इतकोट सीयलुम वेदम वल इकतु मिथन दियनमा कुलिय रुपये विसीदाहाय कुलिय रुपये विसीदाहाय इतकोट वेदम वल इकतु गियन वेदम वल इकतु दियनमा रुपये एक लक्ष अतली सद्दाहाय इच्छर प्रमाण वेदांग वाले कदवाद मट मुखाकर मगर पोटक बला वेटुफीद रुपये असू हतर दाहाय वेटुफीद रुपये असू हतर दाहाय इट पास अभी तीयन विधुली वेदा रुपये लेकोलोस दाह दिब्बा इट पास अभी दिब्बा दुनवट्टम रुपये पंदाह दिब्बा इस परित्याग दुनवट्टम परित्याग हाय दाह दिब्बा कुली वेदम रुपया विसीदा हिब्बा तव मुनहरी अड़ोत्ती नय पोली रुपया दाह दाह दिब्बा इट पास मिथन दी गिनी रक्षण वारिके रुपया हार दाह दिब्बा ओ ना अभी मिथन दी इका मगर तीन मम गेल मिथन दी तीन अभीट अभी मिथन दी दुनवट्टम दागन तीन इट पास अभी तोग हानि सिद्ध वेला तीन अब इक गेल बिल्ल के रुपये पंदा तुग हानी सिद्ध वेला तिब्बा ठीक है इतकोट सामवे रुपया अटदाहक तुग या हानि वेला तिब्बा इट पास एक रुपये तुंदागड़ इकट पास अभी तुग हानि अलाभे आगदार इतकोट तुग हानि अलाभे बंगला की दुनद तुग हानि अलाभे इतना होयागन विधि अभी इतकोट मेतन दी अभी तुग हानि उन्न तुग हाँ अभीटेकोट एतन दी रुपये पंदाक तुग हाँ सिद्धवेलावा इतकोट उन्न अभीटेनवा शुद्ध लाभ दीट रुपया हेत्त हयदाह मेतन दिना सामला मम कियाद मेके मंगल कुंशिकरगा मेक वाला पेन विदिट संपूर्ण अभी हदपुगा मेक पेहदली मम हितन वा इतकोट मेतन दि गे
ඔන්න බලන්න ඔයාලට ලකුණු සාමාන්‍යයෙන් දෙනකොට මෙතනදී ලකුණු 10ක ප්‍රමාණයක් තමයි මේකට හම්බ වෙන්නේ සාමාන්‍යයෙන් ඔයාලට විකුණුම් මෙතන පොඩි ගැළපිල්ලක් කරන්න තියෙන හින්දා ලකුණු දෙකක් තුනක් වගේ හම්බ වෙනවා විකුණුම් පිරිවැයට ලකුණු දෙක තුනක් වගේ හම්බ වෙනවා ඔයාලා මාකින් ස්කීම් එක අරගෙන ඉවරලා පොඩ්ඩක් බලමු ඒත් එක්කම මාත් මාකින් ස්කීම් සෙට් එක හොයාගෙන ඉවරලා එතකොට මම ඔයාලට ලබා දෙන්න පුළුවන් වෙනවා මට ඊට පස්සේ මෙතනින් එතකොට එතන ලකුණු 3යි 6යි ඊට පස්සේ වෙනත් ආදායම් වලට ලකුණක් දෙකක් වගේ ලකුණක් හම්බ වෙයි එතන ගැළපිල්ලක් කරන්න නැති නිසා එතකොට වියදම් ටිකටයි අවසානයේ ලාභයේ සුද්ධ ලාභයේ නිවැරදි සුද්ධ ලාභයේ ඒ කියන්නේ නිවැරදි සුද්ධ ලාභයේ අවිලා තිබ්බොත් එහෙම එතෙන්ටත් අපිට ලකුණක් දෙකක් වගේ ලැබෙයි එතකොට සාමාන්‍යයෙන් වියදම් වලට ලකුණු 3 4ක් වගේ ලැබෙයි එතනින් ඒ දේවල් ටික ලැබුණාට පස්සේ එහෙම තමයි ඔයාලට මේකේ ලකුණු බෙදිලා යන්නේ එන මාතක එකතු වෙලා විදියට බොහොම ස්තුතියි ඔයාලට මේකේ කියලා දුන්න ගැළපිලි ටික දැන් නම් පැයකටත් වැඩි කාලයක් ගිහිලා තියෙනවා මට ඕනේ උනේ ඔයාලට මේක ගොඩක් පැහැදිලි කරලා දෙන්න හොඳට මම හිතනවා ඔයාලට මේ ගන්න පැහැදිලි වුණා කියලා අපි එහෙනම් 2020 පේපර් එක කරලා ඉවර වෙලා ආපස්සට යමු ගණන් වලට එතකොට පුංචි පුංචි ගැළපිලි වලින් මම සමාගම් ගන්න අන්තිමටම තියාගන්න මොකද මම ඔයාලට තාම තියරි කොටස් ටික කරලා නැති නිසා එතකොට මේ දේවල් ටික අපි පුංචි සරල ගණන් ඔයාලා ඔක්කොම තියරි දේවල් බලාගෙන ඉවරලා දැන් මේ දවස්වල මම දන්නවා ගණන් වලට මාර විදියට ප්‍රැක්ටිස් වෙන ගමන් ඉන්නේ කියලා මම හිතනවා එහෙනම් ඔයාලා එකතු වෙලා ඉවර වෙලා අපි මේ ගණන් ටික හදමු මම ටික දවසකින් හිතාගෙන ඉන්නවා ඔයාලත් එක්ක ඇවිල්ලා ඉවරලා ඒ කියන්නේ මාත් එක්ක මේ වෙලාවට ඔන්ලයින් කවුරු හරි හිටියොත් ඒ කට්ටියත් එක්ක එකතු වෙලා මම ගණන් හදන වෙලාවට ඔයාලත් එක්ක ගණන් හදන්න මම පුංචි දේවල් ටිකක් එකතු කරගන්නවා මේ දේවල් ටික එකතු කරගත්තාට පස්සේ මේ විදිහට වෙලා යන්නේ ඒකෙන් මට ඉක්මනින්ම ඔයාලත් එක්ක පාඩම් වලට ලං වෙන්න පුළුවන් දැන් තාක්ෂණෙත් එක්ක ඔයාලත් එක්ක ඔයාලට ඕන දේවල් ලේසියෙන් පහසුවෙන් ඔයාලට ලබා දෙන්න පුළුවන් වෙනවා එහෙනම් සියලුම දෙනාට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරන ගමන් ඔයාලගත් එක්ක අලුත් ගානකට ඒ කියන්නේ උසස් පෙළ 2020 පේපර් එකේ අලුත් ගානක් එකතු වෙන බලාපොරොත්තු වෙමින් මම ඔයාලගෙන් සමු ගන්නවා එහෙනම් සියලුම දෙනාට සුබ දවසක්